හොඳයි අපි මේ සාකච්ඡා කරමින් සිටින්නේ 2018 වසරේ වයඹ පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව පළාතේ පාසල් සඳහා අවසාන වාර විභාගය සඳහා ඉදිරිපත් කළපු 10 වසර ව්‍යාපාර හා ගිණුම් කරන ආදීන විෂයෙහි අංක 2 ප්‍රශ්න පත්‍රය පිළිබඳ පිළිතුරු සාකච්ඡාවයි. ඉතින් අපි මෙම ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කොටස අපි සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා මේ වෙන විට නිමා කරලා තියෙනවා. ඒ වගේම අපි ආරම්භ කළේ මෙම 2018 දෙවන ප්‍රශ්න පත්‍රය. මේ වන විට අපි ඒකේ පළවෙනි ප්‍රශ්නය අනිවාර්ය ප්‍රශ්නය අපි පරිච්ඡේද එකකින් සාකච්ඡා කරලා අවසන් කළා. එහෙමනම් අද අපි සාකච්ඡාව නැවත වතාවක් ඉදිරියට අරන් යමු. ප්‍රශ්නාංක 2 ප්‍රශ්නාංක 2 කියන්නේ අපි දන්නවා ව්‍යාපාර අධ්‍යයන කොටසෙන් අපිට ලැබෙන ප්‍රශ්න තමයි මෙතන තියෙන්නේ. මේ ප්‍රශ්න තුනෙන් අපි දන්නවා ප්‍රශ්න දෙකක් තමයි අපිට තෝරගන්න තියෙන්නේ. නමුත් අපි මේ සාකච්ඡාවේදී අපි සියලු ප්‍රශ්න දැනගැනීමේ අවබෝධය පිණිස අපි සාකච්ඡා කරනවා. එහෙනම් අපි බලමු දෙවන ප්‍රශ්නයේ පළවෙනි කොටස ආ කොටස. ඒකෙන් අපෙන් බලාපොරොත්තු වෙන්නේ ව්‍යාපාර යන්න නිර්වචනය කරන්න. ව්‍යාපාරය යන්න නිර්වචනය කරන්න. ඍජු ප්‍රශ්නයක්. ඒතර අපි ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා දන්නවා. ව්‍යාපාරයක අරමුණු පරමාර්ථ තියෙනවා. අපි නිර්වචනය අපි ඉගෙනගෙන තියෙනවා. ඉතින් අපි මේකේ තියෙන මූලික නිර්වචනය තමයි අපෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි දන්නවා ව්‍යාපාරයක් ඇයි පවතින්නේ? ව්‍යාපාරයක් බිහි වෙන්න මූලික පදනම වෙලා තියෙන්නේ මොකද්ද? මිනිස් අවශ්‍යතාවයන් හා උවමනාවන්. එවනම් මේ මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් සම්පූර්ණ කර ගැනීමේදී මිනිසාට අවශ්‍ය විවිධ භාණ්ඩ එහෙම නැත්නම් සේවාවන් සම්පාදනය කරමින් කරන ක්‍රියාවලියක් තමයි මේ ව්‍යාපාරයක නිර්වචනයෙන් අපිට ප්‍රකාශ කරන්න සිද්ධ වන්නේ. එහෙනම් අපි කුඩා නිර්වචනයක් කරමු. මේ මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් පාදක කරගෙන. අපි මෙහෙම කියමු. ව්‍යාපාරයක් යනු අපි කිව්වේ මිනිස් අවශ්‍යතාවයන් පාදක කරගෙන. එවනම් ව්‍යාපාරයක් යනු මිනිස් අවශ්‍යතා ඒක තමයි මූලික දේ. ඊට පස්සේ අපි ඒක නැවත වතාවක් කඩා ගන්නවා. මොනවද? අවශ්‍යතා ඉටු කර ගන්නා මාර්ග වලට අපි කියනවා වමනාවන් කියලා. එහෙමනම් ව්‍යාපාරයකින් අනිවාර්යයෙන්ම අවශ්‍යතාවයක් සහ වමනාවන් අපි සම්පූර්ණ කිරීමට උත්සාහ කරනවා. එහෙමනම් ව්‍යාපාරයක් යනු මිනිස් අවශ්‍යතා හා වමනාවන් තෘප්තිමත් කර ගැනීම සඳහා තෘප්තිමත් කිරීම සඳහා භාණ්ඩ සේවා භාණ්ඩ හා සේවා සැපෙහිම භාණ්ඩ හා සේවා සැපෙහිම ආශ්‍රිත ආර්ථික ක්‍රියාවක්. මෙන්න මෙතන වැදගත්කමක් තියෙනවා. මේ ආර්ථික කියන වචනය භාවිතා කරන්න ඕන අපි. ආර්ථික ක්‍රියාවලියක්. මොකද ව්‍යාපාර පසුබිම ගැන කතා කිරීමේදී අපි ආපසු හැරී බැලීමේදී අපි දැක්ක දෙයක් තමයි මේ අපි
මුල්ම යුගයේදී අපි දැනගත්ත මිනිසාට ජීවත් වෙන්න අනිවාර්යෙන්ම මිනිස් අවශ්‍යතාවයන් කීපයක් තියෙනවා කියලා. ආහාර, ඇඳුම් සහ නිවාස. ඊට පස්සේ මේ සමාජයේ දියුණු වෙනකොට මේ අවශ්‍යතා ගොන්නට තවත් අවශ්‍යතාවයන් ගොඩක් නෙමෙයි කීපයක් එකතු වුණා. එතනට තමයි අපි හඳුනාගත්තේ අධ්‍යාපනයේ සෞඛ්‍ය, ආරක්ෂාව, විනෝදය වගේ දේවල්. ඉතින් මුල් කාලේ Tamanට ඕන සියලු දේවල් Taman විසින්ම කරගන්න තමයි පුරුදු වෙලා හිටියේ. ප්‍රාරම්භක යුගය. මිනිස් මානව ඉතිහාසයේ මානව සම්භවයේ ප්‍රාරම්භික යුගයේදී මිනිස්සු තමාවට තියෙන පරිසරයෙන් මේ තමාට අවශ්‍ය 14ක් වූ මේ අවශ්‍යතාවයන් තමා විසින්ම තමා අවට තියෙන පරිසරයේ තියෙන යම් යම් ද්‍රව්‍ය දේවල් භාවිතා කරලා තමා විසින්ම සම්පාදනය කරගත්තා. නමුත් මේක ටිකෙන් ටික මිනිසා දියුණු වෙන්න පටන් ගන්නකොට මොකද්ද සිද්ධ වුනේ? මිනිස්සු තමා දක්ෂතාවයක් දක්වන දේ නිෂ්පාදනය එහෙම නැත්නම් සේවාවක් විදිහට කරන්න පෙළඹුණා. මොකද්ද? තමා දක්ෂ දේ. ගොවියා නම් ගොවිතැන, වඩුවා නම් වඩු කර්මාන්තය. මේ වගේ දේවල්. කොණ්ඩේ කපන්නා කොණ්ඩේ කැපීම. ඉතින් මේකෙදි තමයි අර තමාට අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි ප්‍රමාණයක් තමාට පුළුවන් දේ වැඩි වැඩියෙන් නිෂ්පාදනය කරන්න පෙළඹුණා. ඇයි වැඩියෙන් නිෂ්පාදනය කරන්නේ? අනාගත පරිභෝජනය සඳහා පමණක් නොවේ. ඒ වැඩිපුර නිෂ්පාදනය කරන දේ වෙනත් අයත් එක්ක හුවමාරු කරගෙන තමාගේ අනෙකුත් අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න. මොකද අපි මෙතෙන්දි කිව්වේ තමාට පුළුවන් කර්මාන්තේ තමයි තමා නිරත වෙන්නේ. හැබැයි තමාගේ අවශ්‍යතාවයන් ඒ තමා කරන දේ විතරක් නෙමෙයි. අපි දන්නවා මිනිස් අවශ්‍යතාවයන් කීපයක්. ආහාර, නිවාස, අධ්‍යාපනය, සෞඛ්‍ය. එහෙමනම් මේ අනෙකුත් අවශ්‍යතාවයන් අපි කොතනින්ද ඉෂ්ට කරගන්නේ? ඒකට අපිට අනිවාර්යයෙන්ම වෙනත් කෙනෙක් සපයන දේවල් වලින් තමයි අපිට ඒක තෘප්තිමත් කරගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා තමයි අතිරික්ත නිෂ්පාදනයක් කරලා ඒක මුල් යුගයේදී ඒක හුවමාරු කරන්න පටන් ගත්තා. බාට ක්‍රමය කියලා කියන්නේ ඒකයි. භාණ්ඩයකට භාණ්ඩයක් එහෙම නැත්නම් භාණ්ඩයකට සේවාවක් හුවමාරු වීම. ඊට පස්සේ මොකක්ද උනේ දරුවනි? මුදල් හොයාගත්තා. අද අපි භාවිතා කරන මේ ව්‍යවහාර මුදල් හොයාගත්තා. අද නම් අපි විද්‍යුත් මුදල් පවා භාවිතා කරනවා. ඉතින් මේ මුදල් සොයා ගැනීම නිසා මේ භාණ්ඩ හා සේවාවන් හුවමාරු වන මාධ්‍ය විදියට පස්සේ පරිවර්තන වුණා මේ මුදලට. අන්න ඒ මුදල සම්බන්ධ වීමත් සමග තමයි මේ දේවල් ආර්ථිකකරණය වුණේ. ආර්ථිකකරණය වුණේ. ඉතින් මේ ආර්ථික කියනකොට මේ අගයන්, වටිනාකම්, ප්‍රමාණයන්, පරිමාණයන් වගේ සංකල්ප ගොඩක් මේක ඇතුළට ඇතුල් වෙලා තියෙනවා. ඒක නිසා තමයි මේ ව්‍යාපාර කියන ප්‍රජාවක් බිහිවන්නේ. ව්‍යාපාරයකට පරමාර්ථයක් විදිහට මේ ආර්ථිකමය ස්වභාවයෙන් කටයුතු කරන ව්‍යාපාරික අරමුණු විදිහට අපිට මේ ලාභාපේක්ෂාව කියන ඒ ප්‍රාථමික අරමුණ අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා තමයි ව්‍යාපාරයක බොහෝ විට අරමුණ වෙන්නේ ලාභයක් ලැබීම. හැබැයි ඔය අතරතුර අපි දන්නවා ව්‍යාපාරයක සමහර ව්‍යාපාර වර්ගවල පරමාර්ථ මේ ලාභාපේක්ෂාවම නොවේ. ඊට වඩා මානව සුබසාධන අරමුණු ක්‍රියාත්මක වෙන්න මුදුන්පත් කරගන්න උපකාරී කරන ව්‍යාපාර විශේෂද අපි ඉන්න මේ සමාජයේ ක්‍රියාත්මක වෙනවා. ඒවා පුද්ගලික අංශයෙන් මෙන්ම රාජ්‍ය අංශයේද ක්‍රියාත්මක වෙමින් පවතිනවා. පුද්ගලික අංශය ගත්තොත් එහෙම සම්පකාර සමිති, වෙනත් සමිති සමාගම්, මරණාධාර සමිති වගේ සුබසාධන සමිති මේවා මේ ආර්ථිකමය ස්වරූපයකින් ක්‍රියාත්මක වුවද අපි දන්නවා මේවා බොහෝ විට මිනිසුන්ට සමාජ සුබසාධන කටයුතු අපේක්ෂාවන් මුදුන්පත් කරගන්න තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම අපි දන්නවා රජයේ දෙපාර්තමේන්තු, සංස්ථා වගේ රාජ්‍ය ආයතන ගත්තොත් එහෙම මේ ව්‍යාපාර ස්වරූපයෙන් ක්‍රියාත්මක වන ඔවුන්ගේ ප්‍රධාන පරමාර්ථයද හුදෙක්ම මේ ලාභ ලැබීමට වඩා මේ මිනිසාට අවශ්‍ය
සුබ සාධන කටයුතු සිද්ධ කිරීම කියන එක අපිට පොඩ්ඩක් මෙතෙන්දී මතක් කරන්න පුළුවන්. හොඳයි. අපි හිතනවා මේකට දෙන ලකුණු ප්‍රමාණය ගන්න තරම් ප්‍රමාණවත් විදිහට අපි දැන් මේ නිර්වචනය කරා කියලා ඔයගොල්ලෝගේ දැන ගැනීම පිණිස තමයි මම අතිරේක කරුණු ටිකක් මතක් කරේ අපි ඉගෙනගත්ත න්‍යායාත්මක කරුණු වලින්. හොඳයි. අපි දැන් යමු ආ කොටසට පිළිතුරු දෙන්න. ආ කොටසෙන් අපෙන් අහන්නේ ව්‍යාපාර නිරත වන ප්‍රධාන කටයුතු දෙකක් නම් කරන්න. මොකද්ද ව්‍යාපාර කරන්නේ? ව්‍යාපාර කරන්නේ මේ මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් තෘප්තිමත් කිරීමට භාණ්ඩ හා සේවා සැපීම ආශ්‍රිත ආර්ථික ක්‍රියාවලියක්. එහෙනම් අපි මේ පළවෙනි කොටසට අපි නිර්වචනය කරනකොට මේ දෙවන කොටසට පිළිතුරු ලියන්න අවශ්‍ය දේවල් ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මේකෙන්ම සපයන බවක් තමයි අපිට පේන්නේ. ඒක නිසා අපිට උපක්‍රමශීලී වෙලා අපිට මේ දෙවන කොටසට අපි පිළිතුරක් ලියනකොට අපිට මේ පළවෙනි කොටසේ තියෙන පුළුල් නිර්වචනයෙන් යම් දේවල් අපි අරගෙන අපිට පුළුවන් මොකද්ද ව්‍යාපාර කරන්නේ මේ මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් තෘප්තිමත් කරගන්න. ඉතින් අපි දන්නවා ප්‍රධාන වශයෙන් අපි මොකද්ද කරන්නේ? මෙන්න මේ කෑල්ල. මෙන්න මේක තමයි අපි කරන්නේ. බලන්න මේ භාණ්ඩ හා සේවාව සැපීම ආශ්‍රිත ක්‍රියාවලියක්. එතකොට භාණ්ඩ හා සේවාවන් සැපීම ආශ්‍රිත ක්‍රියාවලියක් කියනකොට ඒකේ පරාසය ගැන හිතා ගන්න පුළුවන්. භාණ්ඩ හා සේවාවන් අපිට නිකම්ම ලැබෙනවද? අපි නිකම්ම ගිහිල්ලා මුදලට භාණ්ඩ හා සේවාවන් අපිට දෙන්න බෑ. අපි මේ භාණ්ඩ හා සේවාවන් අපි හදන්න ඕන. මේ සම්පත් භාවිතා කරලා අපි ඒවට කියනවා නිෂ්පාදන සම්පත් කියලා ව්‍යාපාර අධ්‍යයනයේ දෘෂ්ටි කෝණයෙන් නම් අපි කියන්නේ භාණ්ඩයක් එහෙම නැත්නම් සේවාවක් නිෂ්පාදනය කරන්න අපි ගොනු කරන විවිධ වූ සාධක ගොන්නට අපි විශේෂ වචනයක් කියනවා නිෂ්පාදන සාධක කියලා. එවනම් නිෂ්පාදන සාධක එක්රැස් කරමින් එක්ක භාණ්ඩයක් එහෙම නැත්නම් සේවාවක් අපි නිෂ්පාදනය කරලා පාරිභෝගිකයාට ලැබෙන්න සලස්වනවා. එහෙමනම් ව්‍යාපාරයක් නිරත වන ප්‍රධාන කටයුතු දෙකක් නම් කරන්න. එහෙමනම් අපිට කියන්න පුළුවන් ව්‍යාපාරයක් එක්කෝ ප්‍රධාන කටයුතු ගැන කිව්වොත් එහෙම අපි කියමු එක ව්‍යාපාරයක් භාණ්ඩ නිෂ්පාදනය කරනවා. භාණ්ඩ නිෂ්පාදනය එහෙම නැත්නම් ව්‍යාපාරයක් සේවා සම්පාදනයක නිරත වීම. ඉතින් අපි දකින ව්‍යාපාර බොහෝ විට එක්ක භාණ්ඩ නිෂ්පාදන ව්‍යාපාරයක් කරන ව්‍යාපාරයක්. එහෙම නැත්නම් සේවා සම්පාදනය කරන ව්‍යාපාරයක්. ඉතින් ඒක නිසා අපිට මේ ව්‍යාපාරයක් නිරත වන ප්‍රධාන කටයුතු දෙකක් විදිහට අපිට මේ පිළිතුර දෙන්න පුළුවන්. හැබැයි ව්‍යාපාරයක් මේ ක්‍රියාවලියේදී කරන තවත් කටයුතු ගොඩක් තියෙනවා. අපි ඕන එකක් දෙකක් නම් කරොත් එහෙම භාණ්ඩ නිෂ්පාදනයක් කිරීම සහ සේවාවක් අපි සම්පාදනය කිරීම පමණක් අපිට ප්‍රමාණවත් වන්නේ. අපිට කරන්න සිද්ධ වෙනවා. අපිට ප්‍රචාරණයක් කරන්න සිද්ධ වෙනවා. ඒ වගේම අලෙවිකරණය කියන කටයුත්ත කරන්න සිද්ධ වෙනවා. ඒ වගේ මේවට සැලසුම්කරණය කරන්න සිද්ධ වෙනවා. මේ ප්‍රධාන කටයුතු කිරීමට පාලනය කරන්න සිද්ධ වෙනවා. ව්‍යාපාර කටයුතු කළමනාකරණය කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ව්‍යාපාර නිරත වන ප්‍රධාන කටයුතු කිව්වයින් පස්සේ අපිට මේ කියන මම මේ පසුවෙන් සඳහන් කරන දේවල් පවා වළංගු කරුණු කියලා අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. නමුත් අපි ප්‍රධානම වශයෙන් ව්‍යාපාර නිරත වෙන්නේ එක්කෝ ව්‍යාපාරයක් භාණ්ඩ නිෂ්පාදනයේ නිරත වෙනවා. එහෙම නැත්නම් සේවා සම්පාදනයක නිරත වෙනවා. හොඳයි. අපි දෙවෙනි ප්‍රශ්නේ අයන්න සහ ආයන්න අපි සාකච්ඡා කළා. ඒ පළවෙනි කොටසේ දෙවෙනි ප්‍රශ්නේ. එහෙනම්
දෙවෙනි ප්‍රශ්නේ ප්‍රධාන කොටස් දෙක අපිට ලැබෙන ප්‍රශ්නය පහත සඳහන් ප්‍රකාශ සත්‍යද අසත්‍යද යන්න දක්වන්න. සරලයි. එක්කෝ අපිට මේ විභාග පරීක්ෂකවරයා සමග එකඟ වෙන්න පුළුවන් සත්‍යයි කියලා. නැත්නම් අසත්‍යයි කියලා කියන්න පුළුවන්. අපි බලමු එහෙමනම් මොනවද මේ ප්‍රකාශ හතර කියලා. පළවෙනි ප්‍රකාශය රැකියා උත්පාදනය ව්‍යාපාරවල අරමුණු වලින් එකකි. මේක සත්‍යයිද? රැකියා උත්පාදනය ව්‍යාපාරවල අරමුණක්ද? දෙවැනි එක සෑම ව්‍යාපාරයකම මූලික අරමුණ ලාභය පමණි. මූලික අරමුණ ව්‍යාපාරයක් පවතින්න හේතු වන මූලිකම අරමුණ ඕනම ව්‍යාපාරයක්. ව්‍යාපාරයක් කියලා කියන්නේ පොදුවේ තියෙන සෑම ව්‍යාපාරයක්ම. හිතන්න එපා ඕගොල්ලෝ එකක් දිහා බලලා හිතන්න එපා. මොකක් හරි බිස්කට් නිෂ්පාදනය කරන ව්‍යාපාරයක් එහෙම හිතන්න එපා. අපි මෙතන පුළුල් නිර්වචනයක් දෙන්නේ. මොනවද? මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් සම්පාදනය කරන්න සපයන්න මේ ලෝකේ ක්‍රියාත්මක වන සෑම ව්‍යාපාරයක්ම පොදුවේ. ඒ කියන්නේ පුද්ගලික අංශය වෙන්න පුළුවන්, රාජ්‍ය අංශය වෙන්න පුළුවන්, ස්වේච්ඡා සංවිධාන වෙන්න පුළුවන්. මේ කුමන සංවිධාන විශේෂයක් වුණත් කමන්නේ. අපි පොදුවේ මොවුන් මේ මිනිස් අවශ්‍යතා හා උවමනාවන් සම්පාදනය කිරීමේ ක්‍රියාවලියට කරන ආර්ථික කටයුතු ගැන තමයි අපි මේ කතා කරන්නේ. එහෙමනම් ඒ දෘෂ්ටි කෝණයෙන් තමයි අපි මේ දිහා බලන්න ඕන. එතකොට දෙවෙනි එකකින් කියන්නේ සෑම ව්‍යාපාරයකම මූලික අරමුණ ලාභයේ පමණි. අපි එකඟ වෙනවද නැද්ද? අතීතයේ පැවති ව්‍යාපාර වලට වඩා වර්තමාන ව්‍යාපාර කටයුතු සංකීර්ණ නැහැ කියලා කියනවා. ඒක ඇත්තද? රාජ්‍යංශයේ සමහර ව්‍යාපාර ලාභ ඉපයීමට වඩා සේවා සැපීම අරමුණු කරගෙන ක්‍රියාත්මක වෙනවලු. අපි ඒ ගැන මොකද්ද කියන්නේ? හොඳයි. අපි දැන් බලමු පළවෙනි ආ කොටස. රැකියා උත්පාදනය ව්‍යාපාර වල අරමුණු වලින් එකකි. ප්‍රශ්නේ දිහා හොඳින් බලන්න. හොඳින් කියවන්න ප්‍රශ්නේ. රැකියා උත්පාදනය ව්‍යාපාරවල අරමුණු වලින් එකකි. මූලික අරමුණක් ගැන නෙමෙයි මෙතන කියන්නේ. මේ පස්සේ වල මේක දෙවෙනි එකේදී කියන්නේ මූලික අරමුණ කියලා. ව්‍යාපාරවල අරමුණු කොච්චර තියෙනවද? අරමුණු කීයක් තියෙනවද? අපි දන්නවා අපි මේ න්‍යායාත්මක කරුණු සාකච්ඡාවේදී අපි ව්‍යාපාරවල අරමුණු කියන එක අපි ගැන අපි පුළුල් දෘෂ්ටි කෝණයකින් ඉගෙන ගත්තා. අපි එතනදී හඳුනගත්තා මේ ව්‍යාපාරයක් කරන්නේ මිනිස් අවශ්‍යතාවයන් සම්පාදනය කිරීමට තමයි ව්‍යාපාර සංකල්පේ බිහි වෙලා තියෙන්නේ. එනම් ප්‍රධාන දේ තමයි මිනිස් අවශ්‍යතාවයන් හා වමනාවන් ඉටු කිරීමට යම්කිසි භාණ්ඩයක් හා සේවාවක් සැපයීම. එහෙම කරන ආර්ථිකමය කටයුත්තක්. එහෙමනම් ඇයි ව්‍යාපාර පෙළඹෙන්නේ මේ කියන ක්‍රියාවලිය කරන්න පහසුකම් සපයන්නේ හැටියට නිෂ්පාදන සාධක ගොනු කරලා භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරලා ඇයි මේ ආයතන ව්‍යුහයක් බිහි වෙලා ක්‍රියාත්මක වන්නේ? එහෙමනම් ඔවුන්ගේ ප්‍රධාන අරමුණු කීපයක් තියෙනවා. එකක් තමයි මේ කටයුත්ත දිගටම කරගෙන යන්න. අකණ්ඩ පැවැත්මක් තියෙන විදිහට මේ දිගටම මේ කාර්යයේම නිරත වෙලා ඉන්න. මොකද අපි දන්නවනේ අපි ජීවත් වෙන්න මොන හරි රැකියාවක් කරන්න පටන් ගත්තොත් අපි දිගටම කරන්නේ එම රැකියාවම තමයි. අපි ව්‍යාපාරයක් කරනවා නම් අපි ව්‍යාපාරම තමයි දිගටම කරන්නේ. හැබැයි අපි ව්‍යාපාර නව්‍යකරණය කරනවා. හෝටලයක් තියෙනවා මට. ඊට පස්සේ මම තවත් කෘෂිකාර්මික ව්‍යාපාරයක් පටන් ගන්නත් උනන්දුවක් දක්වනවා. බැංකුවක් වගේ දෙයක කොටස් අරගෙන බැංකු මූල්‍ය සේවාවන් කරන්නත් කැමතියි. ඒකට කියන්නේ විවිධාංගීකරණය කියලා. ඉතින් අපි පොදුවේ ගත්තොත් එහෙම අපි ඒ දේම කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් එහෙම කරන්න අපිට බලාපොරොත්තුවක් හේතුවක් තියෙනවානේ, මූලික හේතුවක්. ඉතින් ඒ තියෙන දේවල් වලට තමයි අපි කියන්නේ අරමුණු කියලා කියන්නේ. එහෙමනම් ව්‍යාපාරයකට තියෙන අරමුණු මොනවද? අරමුණු විදිහට ගත්තොත් අරමුණ නෙමෙයි, අරමුණු. හරි. එහෙනම් අපි කිව්වා අපි දිගටම මේ දේ කරන්න තියෙන
ඇරේන්ජ්මන්ට් එකක් තමයි ව්‍යාපාරයක් කියලා කියන්නේ. දිගටම අපි සාර්ථකව ඒ කටයුත්ත කරන ඉස්සරහට යන්න ඕන නම් අපිට සම්පූර්ණ වෙන්න ඕන කොන්දේසි කීපයක් තියෙනවා. එකක් තමයි අපි මේ කරන කටයුත්ත සාර්ථක වෙන්න ඕන. සාර්ථක වෙන්න ඕන. කොහොමද ව්‍යාපාරයක් සාර්ථක වෙනවා කියලා කියන්නේ? අපිට ප්‍රධාන වශයෙන් අපිට ලාභයක් අවශ්‍යයි. ලාභය කියන අරමුණ. ඊට පස්සේ ලාභය ලැබුණොත් තමයි අපි මේක හොඳින් කරගෙන අපිට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ලාභය විතරක් ගැනීමම අපිට කළොත් ඇද්ද? මොකද අපි කිව්වේ මේක අපි කරගෙන ඉස්සරහට යන්න ඕන කියලා. ඉස්සරහට යන්න ඕන නම් හුදෙක් මේ ලාභයම දිහා බලලා සමතුලිත නොවන විදිහට ලාභයේ දිහා බලලා කටයුතු කරොත් ඒක අපි ඒ ගමන කෙටි කාලින වෙන්න පුළුවන්. ඒක නිසා තමයි කියන්නේ ලාභය ලබන අතරතුර අපි බලනවා අපේ ගනුදෙනුකරු පාරිභෝගිකයා තෘප්තිමත් කරන්න. ලාභයකුත් ලබනවා අපේ මේ භාණ්ඩ එහෙම නැත්නම් සේවාවන් අපි ඉදිරිපත් කරන්නේ අවශ්‍යතා සම්පූර්ණ කරගන්න කාගේද? මිනිසුන්ගේ. එහෙනම් මිනිසුන් අපේ ගනුදෙනුකරුවන් වෙනවා. එහෙනම් අපි ලාභයක් ලබනවා, ගනුදෙනුකරු තෘප්තිමත් වෙනවා අපේ භාණ්ඩේ නැත්නම් සේවාව පරිහරණය කිරීමෙන්. ඉතින් ඔන්න ওই දෙක තමයි අපේ ප්‍රධානම අරමුණු දෙක. හැබැයි මේ දෙක අපිට ඉෂ්ට කරගන්න තවත් උප අරමුණු කීපයක් තියෙනවා. උප අරමුණු. ඉතින් ඒ උප අරමුණු යටතේ තමයි අපි ඉගෙන ගන්නේ මොනවද? ගුණත්වයෙන් යුතු භාණ්ඩයක් වෙළඳපොළට ඉදිරිපත් කිරීම. ඇයි? පාරිභෝගිකයා සෑහීමකට පත් කරන්න ඕන. ඔහුව සතුටු කරන්න ඕන. ඔහුව සතුටු කරන්න ඕන නම් ඔහු ගෙවන මිලට සරිලන භාණ්ඩයක් අපි දෙන්න ඕන. ඒ විතරක් නෙමෙයි. එහෙමනම් ගුණත්වයෙන් යුතු භාණ්ඩයක් අපි ඉදිරිපත් කිරීම. ඊට පස්සේ ව්‍යාපාරයක් විදිහට අපි නවරකියා සම්පාදනය, සේවක සුබ සාධනය මේ වගේ මේ ව්‍යාපාරයට සම්බන්ධිත සියලු දෙනාම අපි සතුටු කරොත් තමයි අපිට මේක සංවිධානයක් විදිහට ඉදිරියට ගෙනියන්නට පුළුවන් වෙන්නේ. එහෙමනම් මෙතෙන්දී අහන්නේ අරමුණු වලින් එකක් ගැන තමයි කතා කරන්නේ. මොකද්ද? රැකියා උත්පාදනය. දැන් මම ඒක කියුවා. ව්‍යාපාරයක් නව රැකියා බිහි කරන්න ඕන. ඇයි මේ විවිධ පුද්ගල හැකියාවන් වලින් ප්‍රයෝජනට ගන්න නම් අපිට ව්‍යාපාර වලින් අපිට සරිලන රැකියා උත්පාදනය කරන්න ඕන. අපි ශක්තිමත් වෙනවා ඉංජිනේරු, වෛද්‍ය, ගණකාධිකරණ, කාර්මික විවිධ ශේෂ්ත්‍ර වලින් අපි ඉගෙන ගත්තොත් අපි බලන් ඉන්නවා අප අවට තියෙන මේ සමාජයේ තියෙන ව්‍යාපාර වලින් අපිට ගැළපෙන රැකියා, නව රැකියා උත්පාදනය කරයි කියලා. එහෙමනම් ව්‍යාපාරවල සාර්ථකත්වයේ රඳා පවතින්නේ අපිට ගැළපෙන ඒ අපේ තියෙන අපට අවශ්‍ය ඒගොල්ලන්ට කියනවා අපි සේවකයන් කියලා. පිරිස් අපිට අවශ්‍ය පිරිස් අපි අපිට සමාජයෙන් බඳව ගන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙමනම් මේ පද්ධතිය යහපත් ආකාරයෙන් අපි කරගෙන යන්න නම් අනිවාර්යයෙන්ම ව්‍යාපාරයක් රැකියා සම්පාදනය කරන්න ඕනේ. ඒක ව්‍යාපාරයක අරමුණක්, උපාය මාර්ග අරමුණු වල එක කොටසක් තමයි රැකියා සම්පාදනය. ඒක නිසා අපි මේ ප්‍රකාශයට අපිට එකඟ වෙන්න පුළුවන් සත්‍ය ප්‍රකාශයක් කියනවා. සත්‍යයි. හරි. ඊළඟට දෙවෙනි ප්‍රකාශය මොකද්ද? සෑම ව්‍යාපාරයකම මූලික අරමුණ ලාභය පමණි. ඔන්න මූලික අරමුණ සෑම ව්‍යාපාරයකම ලාභයද අපිට ඒකත් එක්ක එකඟ වෙන්න බෑ. මොකද මම කිව්වා මේ ව්‍යාපාරවල යෙදිලා ඉන්න ප්‍රධාන කාණ්ඩ කීපයක් ඉන්නවා. එක්කෝ රාජ්‍ය අංශය, එහෙම නැත්නම් පුද්ගලික අංශය. එතකොට මේ කුමන මේ ප්‍රධාන අංශ දෙකෙන් කුමන අංශය හෝ වේවා මේ ඒ යටතේ වැටෙන ඒ විවිධ සංවිධානවල, ව්‍යාපාර සංවිධානවල ඇතැම් සංවිධානවල මූලික අරමුණ ලාභ අපේක්ෂාව නෙමෙයි. අපි කිව්වා සමාජීය සුබ සාධනය කියන අරමුණ පෙරදරි කරගෙන ක්‍රියාත්මක වන ව්‍යාපාරික ආයතනක් තියෙනවා.
පුද්ගලික අංශය ගත්තොත් එහෙම මේ සමුපකාර ව්‍යාපාරය ඒ වගේම අපි දකිනවා විවිධ සමිති තියෙනවා. සමාජිකයන් එකතු වෙලා අපි පිහිටුවා ගන්න සමිති. මේවටත් අපි කියනවා ව්‍යාපාර කියලා. උදාහරණයක් විදිහට ඔබලාගේ ගමේ තියෙන මරණාධාර සමිතිය ගන්න බලන්න. ඒගොල්ලොත් කරන්නේ යම් කිසි සංවිධානයක් කළමනාකරණය කිරීම. මොකද්ද මුඛ්‍ය අරමුණ? මරණයක් වෙච්ච වෙලාවක ඒ සමාජිකයාට යම් කිසි සහනයක් සැලසීම. ඔහු ආර්ථික වශයෙන් වැටිලා ඉන්නේ. ඒ වගේම ඔහුට මේ මරණයේ කටයුතු සංවිධානය කරගන්න හැකියාවක් නොමැති වෙන්න පුළුවන්, ශක්තියක් නොමැති වෙන්න පුළුවන්. මොකද කරදරයක වැටලා ඉන්න වෙලාවක්. ඒ වගේම ඔහුට විවිධ ද්‍රව්‍ය අවශ්‍ය වෙනවා. අපිට ටෙන්ට් එකක් ගහගන්න අවශ්‍ය වෙනවා, ඉඳගන්න පුටුවක්, මේසයක්, ඊට පස්සේ කෑම බීම දෙන්න පිගන් කෝප්ප ටික. ඉතින් මේ වගේ විවිධ අවශ්‍යතාවයන් තියෙනවා. ඉතින් මෙන්න මේ මිනිස් අවශ්‍යතාවය උවමනාවල් ටික අපි කලින් හඳුනගෙන අපි පිහිටුවන පුංචි ව්‍යාපාරික ආයතනයක් තමයි මේ මරණාධාර සමිතිය කියලා කියන්නේ. එතකොට මේ මරණාධාර සමිතියෙන් අපි ලාභයක් ලබා ගන්න බලාපොරොත්තු වෙනවද? මරණයක් වෙනකොට ඇයි අපි ලාභයක් බලාපොරොත්තු වෙන්නේ? අපේ ප්‍රධාන අරමුණ තමයි මේ මරණයක් වෙච්ච පුද්ගලයාට සහනයක් සැලසීම. ඒ සඳහා අපි සමාජික අරමුදල් අපි භාවිතා කරනවා. අපිට තියෙන වැඩිපුර තියෙන අරමුදල් අපි ආයෝජනය කරලා ආයෝජන ආදායම් කරනවා. පොලි ආදායම්. එහෙම නැත්නම් අපේ පුටු ටික, ටෙන්ට් එක අපි වෙනත් උත්සව අවස්ථාවකදී අපි හය කරනවා. හය කරලා තවත් ආදායමක් ලැබලා ඒ ආදායමත් අපි භාවිතා කරනවා මේ අපේ ප්‍රධාන අරමුණ ඉෂ්ට කරගන්න. එහෙමනම් අපි දකිනවා අපේ සමාජයේ තියෙන සෑම ව්‍යාපාරික ආයතන සංවිධානයකම මුඛ්‍ය අරමුණ ලාභ ලැබීම නෙමෙයි. එහෙමනම් අපි මේ ප්‍රකාශය අපි අසත්‍ය ප්‍රකාශයක් විදිහට අපි හඳුනාගමු. අසත්‍යයි. අතීතයේ පැවති ව්‍යාපාර වලට වඩා වර්තමාන ව්‍යාපාර කටයුතු සංකීර්ණ නොමැත. මේ ප්‍රකාශයත් එක්ක අපිට එකඟ වන්න පුළුවන් බැහැ. මේ ප්‍රකාශය අසත්‍යයි. ඇයි? වර්තමානයේ අපි දකිනවා විශාල සංකීර්ණත්වයක් මේ ව්‍යාපාර ක්‍රියාත්මක වන ආකාරය ගැන. මොකද අපි දැක්ක මේ මුල් යුගයේදී අපි ඊටමත් ප්‍රාථමික අවශ්‍යතාවයන් හා උවමනාවන් කීපයක් එක්ක තමයි අපි ජීවිතය ආරම්භ. නමුත් තාක්ෂණයේ දියුණු වීම, sannivedanaya දියුණු වීම, ප්‍රවාහනය දියුණු වීම, ගෝලීකරණය වීම, ඩිජිටල් නැනෝ තාක්ෂණය වගේ විවිධ තාක්ෂණයන් අපිට එකතු වීම නිසා මේ භාණ්ඩ එහෙම නැත්නම් සේවාවන් විවිධාකාරයෙන් විවිධත්වයකින් යුතුව අද වෙළඳපොළට එනවා. කෑම ගත්තොත් එහෙම මොනතරම් විදිහේ කෑම අපිට අද දකින්න පුළුවන්. සරලව හිතන්න කේක් එකක් කියලා. කේක් එකක් කිව්වයින් පස්සේ ඒකේ කොච්චර ප්‍රභේද තියෙනවද අපිට? ෆෘට් කේක් කියලා තියෙනවා. එහෙම නැත්නම් බනානා කේක්, මේ වගේ විවිධාකාරයේ කේක් වර්ග තියෙනවා. ඉතින් ඒක නිසා අපිට මේවා සරලත්වයක් නෑ අපි. ඇත්තටම තියෙන්නේ සංකීර්ණත්වයක්. ඊට පස්සේ මේවට භාවිතා වෙන තාක්ෂණික මෙවලම් ගොඩක් වෙනස් වෙලා තිනවා. සරල දේවල් තියෙනවා, ඊටමත් සංකීර්ණ දේවල් තියෙනවා. ඊටමත් ඉහළ ගුණත්වයකින් යුතුව අපි භාණ්ඩයක් අපි වෙළඳපොළට හඳුන්වනවා නම් අපි ඒකට තාක්ෂණය විශාල වශයෙන් භාවිතා කරනවා. එහෙම කරලා තමයි අපි අර විවිධත්වය එහෙම නැත්නම් ගුණත්වය කියන දේවල් වලින් අපි පාරිභෝගිකයා ඇද බැඳ ගැනීමට අවශ්‍ය විදිහේ අලුත් නව්‍යකරණය කරන ලද භාණ්ඩයක් අපි ඔහුට ඉදිරිපත් කරන්නේ. සමහරවිට අපි වැඩි මිලක් අය කරලා තමයි දෙන්නේ. දැන් ගන්න බලන්න iPhone එක කියන එක. ඉතින් iPhone එකක් අපිට ලාභයට ගන්න පුළුවන්ද? බැහැ. නමුත් iPhone එකකින් තියෙන ඒ ලැබෙන අපිට තියෙන ප්‍රයෝජන කල්පනා කරලා බලන්න. ෆෝන් එක කියලා කියන්නේ සරලවම sannivedana උපකරණයක්. නමුත් අපි මේ ෆෝන් එක අද භාවිතා කරන්නේ
අපේ විවිධ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්න අපි ෆෝන් එකක් අද භාවිත කරනවා. ඇතැම් වෙලාවට ඒක අපිට විනෝදාශ්‍රය සඳහා අපි ඡායාරූප ගත කරන වීඩියෝ ගත කරන උපකරණයක් වෙනවා. තවත් අවස්ථාවක ඒක පුංචි බැංකුවක් බවට පත් වෙනවා. අපි මුදල් අපේ ගිණුමට මුදල් එකතු කරගන්න ඊට පස්සේ අපිට අලුත් භාණ්ඩයක් ඇනෝම් කරන්න අපි මුදල් ගෙවන්න මේක බැංකු මාධ්‍යයක් විදිහටත් අපි භාවිත කරනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් සංකීර්ණ වෙලා තමයි අද තියෙන්නේ. සරලත්වයට වඩා සංකීර්ණ වෙලා. ඒක හන්ද තමයි වර්තමානයේ ව්‍යාපාර කටයුතු සංකීර්ණ නොමැත කියන ඒ ස්ටේට්මන්ට් එකට අපිට එකඟ වෙන්න බෑ. හතරවෙනි ප්‍රකාශය. රාජ්‍යංශයේ සමහර ව්‍යාපාර ලාභ ඉපීමට වඩා සේවා සැපීම අරමුණු කරගෙන පවත්වාගෙන යයි. බලන්න අපිට කලින් දීපු එකක ඒකට සම්බන්ධයක් තියෙනවා. දෙවන ප්‍රශ්නෙන් කියන්නේ සෑම ව්‍යාපාරයකම මූලික අරමුණ ලාභය පමණි කියන එක. අන්න ඒකට ප්‍රතිවිරුද්ධ අදහසක් තමයි මේ හතරවෙනි එකෙන් දෙන්නේ. රාජ්‍යංශයේ සමහර ව්‍යාපාර ලාභ ඉපීමට වඩා සේවා සැපීම අරමුණු කරගෙන පවත්වාගෙන යයි. ඒක සත්‍ය ප්‍රකාශයක්. අර මම ඒක තමයි කිව්වේ සෑම ව්‍යාපාර සංවිධානයක්ම මේ ලාභය කියන ප්‍රබෝධකයේ පස්සේ යන දේවල් නෙමෙයි. ඇතැම් ව්‍යාපාර තියෙනවා සමාජ සුබසාධනීය අරමුණු උදෙසා ක්‍රියාත්මක කරන. ඉතින් ඒ වගේ අපිට හමු වෙන ඇතැම් ව්‍යාපාර සංවිධාන තියෙනවා රාජ්‍යංශයේ විවිධ සංස්ථා විශේෂයෙන් මේ දෙපාර්තමේන්තු වගේ දේවල්. අධ්‍යාපන දෙපාර්තමේන්තුව, සෞඛ්‍ය දෙපාර්තමේන්තුව මේ වගේ ආයතන වලින් ක්‍රියාත්මක කරන ව්‍යාපාර ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ මිනිසුන්ට එහෙම නැත්නම් රටේ පුරවැසියන්ට සුබසාධන පරමාර්ථයක් විදිහට. මිලක් සම්බන්ධ වෙනවා. ඇතැම් අවස්ථාවල අපි දකිනවා රෝහල් වල ගාස්තුවක් අය කරනවා. නමුත් ඒක අපිට දරන්න පුළුවන් විදිහේ ගාස්තුවක්. සමහර වෙලාවට ඒ ගාස්තුවෙන් කොටසක් රජයෙන් දරලා අර අනිත් කොටස තමයි අපෙන් දරන්නේ. ඇයි ඒ සුබසාධනයේ සැලසීම. හදිසි ශල්‍ය කර්මයක් කරන්න සිද්ධ වුණොත් ඇතැම් වෙලාවල් වල සමහර දේවල් රෝහල විසින් සම්පූර්ණයෙන්ම නොමිනේස් අපේනවා. සමහර දේවල් කියනවා අපිට මුදලට ගන්න කියලා. ඉතින් ඒ වගේ මුදල් එකතු කිරීම සිද්ධ වෙනවා. නමුත් මේ සමස්තයක් විදිහට ගත්තොත් එහෙම ලාභයක් ලබන්න ක්‍රියාත්මක වන ආයතනයක් නෙමෙයි. පෞද්ගලික අංශයේ රෝහලකුත් ඒ රාජ්‍ය අංශයේ රෝහලකුත් ගත්තොත් එහෙම අපි මුදල් අය කරනවා නම් ඒ දෙක අතර විශාල වෙනසක් අපි දකින්නේ ඔන්න ඔය හේතුව නිසායි. හොඳයි. අපි එහෙමනම් මේ දෙවෙනි ප්‍රශ්නේ මේ ප්‍රකාශ හතරට අපි දැන් පිළිතුරු මේ ආකාරයෙන් සැපයුවා. අපි එහෙමනම් යොමු වෙමු ඊළඟ ප්‍රශ්නේ තුන්වන කොටස. මේ ප්‍රශ්නේම තුන්වන කොටස. අපි කියවමු අවශ්‍යතා මත ඇතිවන උවමනා ඉටු කර ගැනීමට අවශ්‍ය භාණ්ඩ හා සේවා නිෂ්පාදනය ව්‍යාපාරවලට වැදගත් වේ. නිෂ්පාදනය කරනු ලබන නිෂ්පාදිතයේ ස්වභාවය අනුව ව්‍යාපාර වර්ග කළ හැකි කොටස් දෙක නම් කරන්න. නිෂ්පාදනය කරනු ලබන නිෂ්පාදිතයේ ස්වභාවය අනුව ව්‍යාපාර වර්ග කළ හැකි කොටස් දෙක නම් කරන්න. එම එක් ව්‍යාපාර සඳහා නිදසුන බැගින් සපයන්න. හොඳයි. නැවත වතාවක් මේ භාණ්ඩ හා සේවාවන් අදාළ කරලා තමයි මේ ප්‍රශ්නේ අහලා තියෙන්නේ. උඩින්ම කියනවා පොඩි ප්‍රකාශයක් තියෙනවා. අවශ්‍යතාව මත ඇති වෙන උවමනා ඉටු කර ගැනීම සඳහා උවමනා අවශ්‍ය භාණ්ඩ හා සේවා නිෂ්පාදනය ව්‍යාපාර වලට වැදගත් කියලා කියනවා. ඒක ඇත්ත කතාවක්. නිෂ්පාදනය කරන ලබන නිෂ්පාදිතයේ ස්වභාවය අනුව ව්‍යාපාර වර්ග කළ හැකි කොටස් දෙක නම් කරන්න. එමනම් පළවෙනි අපි දන්නවා ආ කොටසට පිළිතුර නිෂ්පාදිතයේ ස්වභාවය අනුව. නිෂ්පාදිතයේ ස්වභාවය අනුව ව්‍යාපාර වර්ග කළ හැකි කොටස් දෙක. නිෂ්පාදනයක් කරනවා කියලා කියන්නේ මොකක්ද? නිෂ්පාදන සාධක එකතු කරලා භූමිය ශ්‍රමය ප්‍රාග්ධනයේ ව්‍යවසායය. නිෂ්පාදන සාධක එකතු කරලා අපි අවශ්‍යතාවයක් සම්පූර්ණ කරගන්න වුවමනාවක් තෘප්තිමත් කරගන්න යම් කිසි දෙයක් අපි සම්පාදනය කරනවා. ඒ සම්පාදනය කරන දේවල් ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. ඒ දෙක තමයි භාණ්ඩ එහෙම නැත්නම් සේවාවන්. ඒක නිසා අපි පළවෙනි එක තමයි එක භාණ්ඩ නිෂ්පාදන ස්වභාවය අනුව නිෂ්පාදිතයේ ස්වභාවය අනුව භාණ්ඩ නිෂ්පාදනය
දෙක සේවා සම්පාදනය. මේ දෙක අතර පැහැදිලි වෙනසක් තියෙනවා. වර්ග කරන්න පුළුවන්. වෙනසක් තියෙන නිසා තමයි අපි මේ විදිහට වර්ග කරන්නේ. මේ භාණ්ඩයක අපි දන්නවා තියෙන ලක්ෂණ. ඒකේ තියෙනවා ස්පර්ශ කරන්න පුළුවන් භෞතික පැවැත්මක් තියෙන. ඊට පස්සේ ඒක ගබඩා කරන්න පුළුවන්, ප්‍රවාහනය කරන්න පුළුවන්. ඊට පස්සේ භාණ්ඩය නිෂ්පාදනය කරන්නාගෙන් ඒක වෙන් කරන්න පුළුවන්. නිෂ්පාදනයක් ගත්තොත් එහෙම. සේවාවක් ගත්තොත් එහෙම අපි දන්නවා සේවාවල සුවිශේෂී ලක්ෂණ තියෙනවා. ඒකේ භෞතික පැවැත්මක් නැහැ. ඒක ස්පර්ශ කරන්න බෑ. ඒක සේවාව විවිධයි. භාණ්ඩයක් ගත්තොත් එහෙම ඒකීයයි. සේවාවල විවිධත්වයක් තියෙනවා. අපි කොණ්ඩේ කපන්න ගියොත් එක පුද්ගලයෙක් කොණ්ඩේ කැපීම සහ තවත් කෙනෙක් කොණ්ඩේ කැපීම අතර අපි සමහර වෙලාවට පැහැදිලිවම වෙනසක් දකිනවා. අපි කියනවා දෙවනියට කපපු පුද්ගලයා ඊටමත් හොඳින් ඒ කාර්යය කරා කියලා. ඒ වගේ සේවාව අපිට විවිධාංගීකරණය කරන්න පුළුවන්. සේවාවල් වල විශේෂ ලක්ෂණ තියෙනවා. ඊට පස්සේ සේවාව සපයන පුද්ගලයාගෙන් වෙන් කරන්න බෑ. එතකොට සේවාවක තෘප්තිමත් භාවයේ සම්පූර්ණයෙන්ම රඳා පවතින්නේ සේවා සම්පාදනය කරන පුද්ගලයාගේ දක්ෂතාවයේ හැකියාව තාක්ෂණය වැනි විවිධ මෙවලම් මත සාධක මත. ඒක නිසා අපි නිෂ්පාදිතයේ ස්වરૂපය අනුව අපිට ප්‍රධාන කොටස් දෙකක් විදිහට භාණ්ඩ නිෂ්පාදනය සහ සේවා සම්පාදනය හඳුනා ගන්න පුළුවන්. ඊළඟට දෙවැනි කොටසෙන් අහන්නේ එම එක් එක් ව්‍යාපාර සඳහා නිදසුන බැගින් සපයන්න. නිදසුන බැගින් සපයන්න. අපි බලමු භාණ්ඩ නිෂ්පාදිතයට අදාළ නිදර්ශන. අපි නිදර්ශන ටිකත් අපිට මෙතනින්ම අපිට දාන්න පුළුවන්. නිදසුන් භාණ්ඩ සඳහා අපි හිතමු පොහොර අවශ්‍ය මොනවටද? කෘෂිකර්ම ව්‍යාපෘති සඳහා. පොහොර. ඊට පස්සේ අපි ගමු වාහනයකට අවශ්‍ය ටයර්. මේවා මොනවද? මේවා භාණ්ඩ. පෑන්, මම මේ ලියන පෑන. හරි. ඊට පස්සේ මෝටර රථ. අපි භාවිත කරන මෝටර රථ. සේවාවන් සඳහා උදාහරණ කීපයක් දුන්නොත් අපි දන්නවා වෛද්‍යවරයෙක් කරන්නේ මොකද්ද? වෛද්‍යවරයෙක් සේවාවක්. ඊට පස්සේ අපි දන්නවා රූපලාවන්‍ය ශිල්පියෙක් මොකද්ද කරන්නේ? රූපලාවන්‍ය. හරි. ඊළඟට නීතිඥවරයෙක් මොකද්ද කරන්නේ? නීතිඥ වෘත්තිය. මොවුන් අපිට කිසියම් භාණ්ඩයක් දෙනවද? නැහැ. මේ කියන ඕනම වෘත්තිකයෙක් අපිට සපයන්නේ සේවාවක්. ඒ සේවාව ඔවුන්ගේ දක්ෂතාවය මත බැඳිච්ච දෙයක්. අපි දන්නවා සමහර නීතිඥවරු අපිට විශ්වාසයක් තියෙනවා, අපි අහලා තියෙනවා. එයාගේ ගාන ටිකක් සැර වැඩි. හැබැයි ඇල්ලුවොත් නම් නඩුව දිනු. හරි ගියා හෝ වැරදියා හෝ කමන්නේ. ඒ කියන්නේ සමහරවිට අපි දිනන්නේ සාධාරණ විදිහට වෙන්න පුළුවන්, අසාධාරණ දෙයක් වෙන්න පුළුවන්. සමහර ඉන්නවා අනිත් පැත්ත දිනනවා. සාධාරණ පැත්ත නෙමෙයි. අනිත් පැත්ත දිනන්නේ නීතිඥයාගේ දක්ෂතාවය මත. ඔහු අනිත් පාර්ශවයේ විරුද්ධ පාර්ශවයේ අපි ඒගොල්ලොන්ගේ තර්ක ඔක්කොම බිඳ දමලා කඩලා ඉවරලා අපි ජයග්‍රහණය කරනවා වැරද්ද කරපු පාර්ශවයේ. ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඒකයි අපි නීතියේ ස්වභාවය තමයි. නීතිය තමාගේ වාසිය පිණිස අපිට ඒක හරව ගන්න පුළුවන්. ඒකට අපි ඉහළ මුදලක් ගෙවන්න පුළුවන් නම් නීතිඥ සේවයට ඔවුන් ඒ තර්කයෙන් තමයි මේ දේ කරන්නේ. මොකද නීතිය කියලා කියන්නේ බොහෝ විට මේ සාක්ෂි
ඒ තර්ක විතර්ක මත තමයි අපි තීන්දුවකට එන්නේ. ඒ වගේ තමයි වෛද්‍යවරයෙක් වුණත් අපි දන්නවා සමහර දක්ෂ වෛද්‍යවරු ඉන්නවා අපිට විශාල විශ්වාසයක් තියෙනවා අපි වැඩි මුදලක් ගෙව්වත් අපේ රෝගය අපිට සමනය කරගන්න පුළුවන් කියලා. එමනම් අපි දැන් නිදසුන් සැපයුවා. හොඳයි. හතරවෙනි කොටස. ඒ ප්‍රශ්නේ හතරවෙනි කොටස. අපිට යම් කිසි සිද්ධියක් වගේ එකක් අපිට දීලා තියෙනවා. අපි කියවලා බලමු මොකක්ද කියලා. උසස් පෙළ වාණිජ්‍ය ශිෂ්‍ය කණ්ඩායමක් තම කණ්ඩායම් ව්‍යාපෘතිය ලෙස ඉවතලන කඩදාසි වලින් සුබ පැතුම්පත් නිර්මාණය කිරීමට අදහස් කරයි. ඒ සඳහා කණ්ඩායමේ සිසුන්ගේ ශ්‍රමය හා පන්තිභාර ගුරුතුමාගේ දැනුම යොදා ගැනීමට අදහස් කරයි. එයට අවශ්‍ය දෑ ලෙස ඉවතලන කඩදාසි ප්ලාස්ටික් බඳුන් කීපයක් ජලය වාතය හා මනා හිරු එළිය වැටෙන පාසලේ භූමි ප්‍රදේශයක් අවශ්‍ය විය. මෙම කණ්ඩායම පරිසර මිතුරෝ ලෙස නම් කළ අතර මොවුන් එකතු වී මේ සඳහා යන්ත්‍රයක්ද මිලදී ගන්නා ලදී. ඉහත සිද්ධියට අදාළව මොකද කියන්නේ? පහත දැක්වෙන නිෂ්පාදන සම්පත් සඳහා නිදසුන බැගින් ලියන්නලු. මොනවද මේ? පහත දැක්වෙන නිෂ්පාදන සම්පත්. මොනවද නිෂ්පාදන සම්පත්? නිෂ්පාදන සම්පත් කියලා අපි අහලා නැති වුණාට ඔයගොල්ලෝ අහලා ඇති නිෂ්පාදන මොනවා කියලාද? සාධක කියලා. නිෂ්පාදන සාධක කිව්වනම් අපිට මේක හුරු පුරුදු වචනයක්. අන්න පොඩ්ඩක් අපිට පැටලෙන්න අපිට වෙනත් වචනයක් දීලා තියෙනවා. නිෂ්පාදන සම්පත් කියලා. ඇත්තනේ මේ නිෂ්පාදන සාධක කියන නිර්වචනයෙන් අපි කරන්නේ අපිට මේ භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරන්න සම්පාදනය කරන්න අවශ්‍ය සම්පත් ඉංග්‍රීසියෙන් කියනවා resources කියලා. ඉතින් ඒක හන්ද තමයි ඒ වචනේ මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. ඒතකොට නිෂ්පාදන සම්පත් මොනවද නිෂ්පාදන සම්පත්? මූලිකව තියෙන නිෂ්පාදන සම්පත් අපි කාණ්ඩ හතරකට දානවා. ඒ හතර මෙතන දීලා තියෙනවා. මේ තියෙන්නේ මෙන්න පළවෙනි එක. මෙන්න දෙවෙනි එක. මෙන්න තුන්වෙනි එක. මෙන්න හතරවෙනි එක. මොනවද මේ? භූමිය ශ්‍රමය ප්‍රාග්ධනය සහ ව්‍යවසායකත්වය. එතකොට අපි දන්නවා භූමිය කියන්නේ මොකද්ද? ශ්‍රමය කියන්නේ මොකද්ද? ප්‍රාග්ධනය ව්‍යවසායකත්වය. ඉතින් මේකට අපි පිළිතුරු දෙන්න ඕන නම් මේ කියන දේවල් මොනවද කියලා අපි දැනගෙන ඉන්න ඕන මේ ව්‍යාපාර අධ්‍යයනය න්‍යායාත්මක කරුණු ඔස්සේ. ඉතින් අපි භූමිය කියලා කියන්නේ මේ බිමට නෙමෙයි සරලව නම් අපි ඔළුවේ තියන්නේ මොකද්ද? භූමිය කියන්නේ ලෑන්ඩ් කියන එක නේ. පස ඒකද? භූමිය කියන්නේ ඒකද? ශ්‍රමය කියන්නේ ඒක නම් පොඩ්ඩක් අපිට තේරෙනවා මොකද්ද කියලා. අපේ මේ කායික එහෙම නැත්නම් මානසික දායකත්වයක්. ප්‍රාග්ධනය කිව්වෙන් පස්සේ අපිට මුදල් කියලා තමයි එකපාරම මතක් වෙන්නේ. මෙන්න මේ දෙකේදී අපි නොමග යනවා. මොකේදීද? භූමිය සහ ප්‍රාග්ධනය කියන එක වචනේ අර්ථය දිහා බලලා අපි උත්තරයක් ලියන්න ගියොත් ඕගොල්ලෝ අමාරු වැටෙන්න පුළුවන්. ව්‍යවසායකත්වය කියන එක අපි අලුතෙන් අපිට හම්බෙච්ච වචනයක් නිසා අපි මේක ආයාසයෙන් ඉගෙන ගත්ත දෙයක්. ව්‍යවසායකත්වය කියන්නේ මොකක්ද කියන එක. නේද? ඒකත් සමහරවිට අපිට අමතක වෙන දෙයක්. ඒක නිසා විශේෂයෙන් මෙන්න මේ භූමිය ප්‍රාග්ධනය සහ ව්‍යවසායකත්වය කියන එක අපි මතක් කරගන්න ඕනේ. ඒතර භූමිය කියලා කියන්නේ මොකක්ද? සෝබා දහමෙන් අපිට ලැබී ඇති සම්පත් වලට තමයි අපි භූමිය කියලා කියන්නේ. සෝබා දහමෙන් ලැබී ඇති සම්පත් ඔබටත් මටත් අපිට මේක ආයාසයෙන් තොරව බොහෝ විට ලබා ගන්න පුළුවන්. අපිට හැකියාව තියෙනවා නම් අපිට මේ දේවල් බොහෝ විට ලබා ගන්න පුළුවන්. සෝබා දහමෙන් ලැබෙන දේවල් අපි ප්‍රාථමික ස්වරූපයෙන් බොහෝ විට අපි ප්‍රයෝජනට ගන්නවා. මම මේ කතා කරන්නේ මම ජීවත් වෙන්න නිසා. මට ජීවත් වෙන්න මට හුස්ම ගන්න ඕන. මට ආලෝකය අවශ්‍යයි. මට යම්කිසි රස්නයක් අවශ්‍යයි ජීවත් වෙන්න. මේක සීතල වුණොත් අර උත්තර ධ්‍රවයේ වගේ ගිහිල්ලා මම එහෙමනම් ගල් ගැහිලා ඉඳී මෙතනට වෙලා. නේද? අර එස්කිමෝරු කියලා කියන්නේ ඒගොල්ලෝ ඉන්න ඒ ප්‍රදේශේ. එතකොට අපිට ඒවා සුදුසු ඇඳුම් මැදගෙන ඒ වගේ එහෙම ඉන්න පුළුවන්. ඉතින් ජීවත් වෙන්න අවශ්‍ය දේවල් මේ ස්වාභාවික දේවල්. ජලය. හරි. ඊට පස්සේ උණුසුම, ලුණු. එතකොට මේ වගේ දේවල් අපිට ලබා ගන්න පුළුවන්
මේ ස්වභාව ධර්මයෙන් බොහෝ විට භූමියෙන් හරි භූමිය අභ්‍යන්තරයේ තියෙනවා සමහර දේවල් භූමිය මතු පිට තියෙනවා මේ පරිසරය කියලා කියන්නේ අපි අවට තියෙන පරිසරේ ඒ කියන්නේ අපි කියනවා එයා කියලා කියනවානේ වායු තලය වායු ගෝලය මේක ඇතුලේ අපිට විවිධ දේවල් ලැබෙනවා ඔක්සිජන් ටික අපිට ලැබෙනවා මේකෙන් ඒවා අපි කියන්නේ ස්වාභාවිකව අපිට ලැබෙන සම්පත් හරි එවනම් භූමිය කියලා කියන්නේ ඔන්න ඔය දේවල් පොළොවේ යට තියෙන විවිධ khනිජ ලවණ ඒ පොළොව මතු පිට තියෙන දේවල් ගහකොළ සතුන් සිව්පාවන් වතුර හුළඟ වගේ දේවල් හරි ශ්‍රමය කියන එක අපිට පුරුදුයි එක්ක අපි මානසික ශ්‍රමය තියෙනවා එහෙම නැත්නම් කායික ශ්‍රමය සමහරු ඉන්නවා මේ බර උස්සලා එක එක දේවල් එහෙට යනවා මෙහෙට යනවා මැෂින් එකක් ඔපරේට් කරනවා ඒ වගේ මේ ඇඟ වෙහෙසලා ගොඩක් දේවල් කරනවා කාර්යක්ෂම විදිහට කරනවා තවත් සමහරු කරන්නේ මොකද්ද ගණන් හදනවා ලියනවා රිපෝට් ගහනවා තීරණ ගන්නවා අධ්‍යක්ෂ මණ්ඩලයක් නේ ඒගොල්ලෝ මොකද කරන්නේ ඒගොල්ලෝ කරන්නේ මනස වෙහෙසලා තමයි වැඩ කරන්නේ මේ දෙගොල්ලම මහන්සි වෙනවා මහන්සිය පොඩ්ඩක් විවිධත්වයක් තියෙනවා කය වෙහෙසා වැඩ කරන අය සහ මනස වෙහෙසා වැඩ කරන අය ඒගොල්ලෝ අපි වෙන් කර ගන්නවා සේවකයෝ කලමනාකරුවෝ සහ ඉහළ කලමනාකරණේ ඒ වගේ අපි සේවකයන්ගේ ස්වරූපය අපි වෙනස් කරලා හඳුනා ගන්නවා ප්‍රාග්ධනය කියලා කියන්නේ එහෙමනම් මොකද්ද ප්‍රාග්ධනය කියලා සල්ලි කියලාද හිතෙන්නේ ගොඩක් අය කියයි මේ ප්‍රාග්ධනය කියලා කියන්නේ මුදල් කියලා එහෙම ලියන්න එපා උත්තරයක් ප්‍රාග්ධනය කියලා කියන්නේ අපි ගණකාධිකරණයේදී ප්‍රාග්ධනය කියලා අපි ගන්න ගිණුම් කරන්නේදී මොකද්ද ගන්න අර අයිතිකරු විසින් යොදන ප්‍රාග්ධනය හැබැයි එහෙම වේකට උත්තරයක් ලියන්න ගියොත් නම් ව්‍යාපාර අධ්‍යයනයෙන් අහපු මේ ප්‍රශ්නෙට අපි අමාරුවේ වැටෙන්න සිද්ධ වෙනවා එහෙමනම් ප්‍රාග්ධනය කියලා කියන්නේ මිනිසා විසින් කෘතිමව සකස් කරගන්න දේවල් අපි මෙන්න මේකත් එක්ක හිතන්න මේකට ප්‍රතිවිරුද්ධව හිතන්න භූමිය කියනකොට අපි කිව්වේ ස්වාභාවිකව අපිට ලැබී තියෙන දේවල් කියලා හරි එතකොට ස්වාභාවිකව අපිට ලැබෙන වතුර ජලය ඒ වගේ දේවල් මේ ලුණු ඊට පස්සේ වාතය උණුසුම නේද ඒ වගේ දේවල් අපිට හැමෝටම පොදුවේ ගන්න පුළුවන් නමුත් මේ ප්‍රාග්ධනය කියන එක මිනිසාගේ මැදිහත් වීමක් එක්ක සකස් කරගන්න දේවල් ඒක හරියට අපි වෙනත් විදිහකින් කිව්වොත් එහෙම මේ තියෙන ස්වාභාවිකව තියෙන මේ විවිධ අමුද්‍රව්‍ය වලට යම්කිසි අගයක් එකතු කරලා අපි හදපු දෙයක් තමයි මේ ප්‍රාග්ධනය කියලා ගන්නෙ. පුළුල් මුදල් පමණක් නෙමෙයි මුදල් ඒකේ එක දෙයක් පමණයි. මුදල් කියන්නේත් අපි මහන්සි වෙලා ඉතිරි කරලා හොයාගන්න දෙයක්. ස්වාභාවිකව අපිට මුදල් තියනවාද ගහක් හදලා අපිට සල්ලි කොල කඩන්න පුළුවන්ද? එහෙම බෑ නේ. ගහක් හදලා ඒකේ පළතුරු ටික විකුණලා පොලට ගිහිල්ලා විකුණලා එහෙම නැත්නම් ජෑම් හදලා එහෙම නැත්නම් කෝඩියල් එකක් හදලා මහන්සි වෙලා විකුණුවොත් තමයි අපිට ඒ ස්වාභාවිකව හම්බෙන දේ අපිට මේ ප්‍රාග්ධනය අපිට සලසන අයිටම් එකක් විදිහට අපිට පරිවර්තනය කරගන්න පුළුවන් වෙන්නේ. මිනිසා විසින් මැදිහත් වෙලා අගය එකතු කරලා හදාගන්න දේවල් යන්ත්‍ර සූත්‍ර මිල මුදල් එතකොට මෝටර් රථ ගොඩනැගිලි මේ වගේ දේවල් වලට අපි කියනවා ප්‍රාග්ධනය කියලා. එම්නම් හරි නේද? හරි. ඒතර ව්‍යවසායකත්වය කියලා කියන්නේ මොකද්ද? මේ ව්‍යවසායකත්වයේ තින්නේ මේක ඇතුළෙමයි. ව්‍යවසායකත්වය කියලා කියන්නේ මේ ඒක හිතන්න ව්‍යාපාරික දෘෂ්ටි කෝණයකින්. ව්‍යාපාරයක් පරිපාලනය කරන සමස්ත සංවිධාන ව්‍යුහය ඒ සමස්ත වගකීම කවුද අරන් තියෙන්නේ? ව්‍යාපාරයක් ඉදිරියට ගෙන යන සංවිධානය කරලා සාර්ථකව මේ ව්‍යාපාරය කටයුතු කරමින් ඉදිරියට ගෙන යන සමස්ත ඒ සියලුම කාර්යයන් සමායෝජනය කිරීම කවුද කරන්නේ? ඒක කරන්නේ වෙන කවුරුත් නෙමෙයි ව්‍යාපාරයේ නියම හිමිකරුවා. ව්‍යාපාරයේ හිමිකරුට තරම් කැක්කුමක් වෙන කිසිම කෙනෙකුට නැහැ. ඒකේ කළමනාකරුවන්ට සේවකයන්ට මේ හැමෝම වැටුපකට වැඩ කරන අය. හැබැයි ඒගොල්ලෝ මේ ව්‍යාපාර කියන ඒ සංස්කෘතිය තුල ඒකට අනුගත වෙලා ඒක තමාගේ කරගෙන තමාගේ කැපවීමකින් යුතු ඒ කටයුතු කරන බව සත්‍යයක්. ඒ කෙසේ නමුත් ව්‍යාපාරයක සමස්ත වගකීම අවදානම දරන පුද්ගලයා කවුද? ව්‍යවසායකයා. ව්‍යවසායකයා. එහෙනම් ව්‍යවසායකයා මොකද්ද කරන්නේ? මේ නිෂ්පාදන සාධක එකතු කරලා
ඒ ව්‍යාපාරයක් කරනවා කියලා කියන්නේ ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ සාධක 4 පමණයි. මේ 3 තිබ්බත් වැඩක් නැහැ මේක නැත්තම්. නේද? මේ භූමිය ශ්‍රමය ප්‍රාග්ධනයේ සියල්ල තියෙනවා. ව්‍යාපාරයක් කළමනාකරණය කිරීමේ හැකියාවක් නැත්තම් මීටින් එකක් තියලා මේක සැලැස්මක් හදලා මේක කරන්නේ මෙහෙමයි මේ වෙළඳපොළට අහවල් රටට අපි එක්ස්පෝර්ට් කරනවා මේ වගේ විවිධ දක්මක් තියෙන පුද්ගලයෙකුට විතරයි ව්‍යාපාරයක් කරන්න පුළුවන්. නිකන් කල්පනා කරන්න බැරි පුද්ගලයෙකුට කවදාත් ව්‍යාපාරයක් කරන්න බෑ. හැමෝටම ව්‍යාපාර කරන්න පුළුවන්ද? ඉගෙන ගත්තා කියලා සමහරුන්ට ව්‍යාපාර කරන්නත් බෑ. ඇයි ඒ? මෙන්න මේ කළමනාකරණය කිරීමේ මේ සම්පත් ඒක රාශී කරගෙන මේවා සමායෝජනය කිරීමේ හැකියාව නැති නිසා. එහෙමනම් මේ විවිධ නිෂ්පාදන සාධක අපි කළමනාකරණය කරමින් ඒ කරන කටයුත්තට තමයි අපි ව්‍යවසායකත්වය කියලා කියන්නේ. එහෙනම් මොකද්ද අපෙන් අහන්නේ දැන්? ඉහත සිද්ධියට අදාළව පහත දක්වන නිෂ්පාදන සම්පත් සඳහා නිදසුන බැගින් ලියන්න. අපෙන් අහන්නේ වෙනත් දෙයක්. හැබැයි මේවා දැනන් හිටියේ නැත්තම් දුවේ පුතේ අපිට උත්තරයක් දෙන්න බෑනේ. ඒක නිසා තමයි මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ මොනවද මේ භූමිය කියන්නේ, ශ්‍රමය කියන්නේ, ප්‍රාග්ධනය කියන්නේ, ව්‍යවසායකත්වය කියලා කියන්නේ. එහෙනම් දැන් අපි බලමු මේවට අදාළ උදාහරණ කොහොමද අපි හොයාගන්නේ කියලා. භූමිය දැන් අපි දන්නවා භූමිය කියලා කියන්නේ පොළොව නෙමෙයි කියලා. නේද? ස්වාභාවිකව අපිට ලැබෙන දේවල්. හොඳයි දැන් බලන්න සිද්ධිය ආයේ කියලා. උසස් පෙළ වාණිජ ශිෂ්‍ය කණ්ඩායමක් තම කණ්ඩායම් ව්‍යාපෘතිය ලෙස ඉවතලන කඩදාසි වලින් සුබ පැතුම්පත් මෙන්න මේකලොගේ නිර්මාණය. සුබ පැතුම්පත් නිර්මාණය කිරීමට අදහස් කරයි. ඒ සඳහා කණ්ඩායමේ සිසුන්ගේ ශ්‍රමය හා පන්තිභාර ගුරුතුමාගේ දැනුම යොදා ගැනීමට අදහස් කරයි. එයට අවශ්‍ය දෑ ඉවතලන කඩදාසි ප්ලාස්ටික් බඳුන් කීපයක් මෙන්න ජලය වාතය හිරු එළිය භූමි ප්‍රදේශයක් මොනවද දැන් ඔන්න අර මං කිව්ව දේවල් එක්ක ඔයගලන්ට දැන් මතක් වෙයි මේවා මොනවද මේ ජලය වාතය හිරු එළිය භූමිය මේවා අපි කාටත් අපිට ස්වභාවයෙන් හම්බෙලා තියෙන දේවල් එහෙමනම් මෙන්න අපිට පළවෙනි පිළිතුරට අවශ්‍ය සංරචක ටිකක් අපි දැන් හඳුනා ගත්තා. එහෙනම් භූමිය කියන එකට අපිට දාන්න පුළුවන් ජලය, වාතය, හිරු එළිය, භූමිය. පාසල් භූමිය කියන දේවල්. දැන් බලමු ශ්‍රමය. ශ්‍රමය කොහෙන්ද මේකේ දෙන්නේ? අපි වෙන පාටකින් බලමු. මෙන්න තියෙනවා. සිසුන්ගේ ශ්‍රමය පන්තිභාර ගුරුතුමාගේ දැනුම කියලා කියන්නේ මානසික ශ්‍රමය. එහෙමනම් සිසුන් රතු පාටෙන්ම ලියන්න. සිසුන්ගේ එකක් දෙවෙනි එක ගුරුතුමත් එයාගේ දැනුම භාවිතා කරලා එයා මානසික ශ්‍රමය විශාල වශයෙන් දෙනවා. ප්‍රාග්ධනය කියලා කියන්නේ මොනවද? අපි කිව්වා මේවා අපි කෘතිමව සකස් කරගන්න දේවල් කියලා. මේ නිෂ්පාදන සාධක භාවිතා කරලා මිනිසාගේ මැදිහත් වීමකින් යුතුව මේ අගයක් එකතු කරලා අපි භාවිතා කරන දේවල්. එහෙම දේවල් මොනවද අපි මේකේ තියෙන්නේ? අපි පොඩ්ඩක් දැන් ආයෙත් හොයලා බලමු. මේ සිද්ධිය ඇතුලේ තියෙන ඒ වගේ දේවල් මොනවද කියලා. අපි දකිනවා මේ සුබ පැතුම්පත් නිර්මාණය කරන්න මොනවද මේගොල්ලෝ භාවිතා කරන අමුද්‍රව්‍ය අවශ්‍ය දෑලස ඉවතලන කඩදාසි මෙන්න කඩදාසි ප්ලාස්ටික් බඳුන් තව මොන හරි තියෙනවද මිතුරෝ මෙම කණ්ඩායම පරිසර මිතුරෝ ලෙස නම් කරන මොවුන් එක තියෙන මේ සදා යන්ත්‍රයක්ද ගත්තලු එහෙමනම් අපිට කීපයක් හමු වෙනවා මොනවද කඩදාසි කියන්නේ ප්‍රාග්ධනය ඊට පස්සේ ප්ලාස්ටික් බඳු ඒකත් හදපු දෙයක් නේ ඒවා කෘතිමව හදපු දෙයක් නේ ප්ලාස්ටික් බඳු ආයෙ මොනවද යන්ත්‍රයකුත් භාවිතා කරලා තිනවා කුඩා යන්ත්‍රයක් අත්‍යන්ත්‍රයක්
භාවිතා කරනවා. මේ සිද්ධියේ තියෙනවා. එහෙනම් ව්‍යවසායකත්වය කියලා අපි දැක්කේ මේ සිසුන් පාසල් සිසුන් ඒගොල්ලෝ තමයි මේ ව්‍යාපෘතිය සුබ පැතුම් ව්‍යාපෘතිය කළමනාකරණය කරන්නේ. ඒගොල්ලෝ සේවකයන්ට වඩා ව්‍යාපාරේ ලේබර් වගේ ඊට වඩා යමක් ඒගොල්ලෝ කරනවා. මොකද්ද? සුබ පැතුම්පත් නිර්මාණය කරලා විකුණන්න හදන කුඩා ව්‍යාපාරයක්. ඒක කරන්නේ කවුද? පාසල් සිසුන් සහ ගුරුතුමා. ගුරුතුමා තමයි මෙතන ව්‍යවසායකත්වය කරන්නේ. මේ කියන දේවල් මේ කියන සම්පත් ඒක රාශී කරලා ඒක ව්‍යාපාරයක් විදිහට සාර්ථකව ඉස්සරහට අරන් යන්නේ මෙන්න මේ සිසුන්. හොඳයි. මං හිතන්නේ දැන් අපි ප්‍රශ්නේ උපකොටස් 4ටම අපි සාර්ථකව පිළිතුරු දීලා අවසන්. අපිට දැන් එහෙමනම් තියෙන්නේ අපි මේ කොටසෙන් අපි පළවෙනි කොටසෙන් අපි තෝරගන්න ඕන ඊළඟ ප්‍රශ්නය ප්‍රශ්නාංක 3. ප්‍රශ්නාංක 3 ඒකේ ආ කොටස සහ ආ කොටස විදිහට අපිට ප්‍රශ්න අහන්නේ ව්‍යාපාරේ පරිසරය ආශ්‍රිත ප්‍රශ්න කීපයක්. එවනම් අපි බලමු ආ කොටසෙන් අපෙන් අහන්නේ මොකක්ද කියලා. ව්‍යාපාරයේ කෙරෙහි බලපාන බාහිර පරිසරය කියලා කියන්නේ මොකක්ද? බාහිර පරිසර සාධක දෙකක් ලියන්න. එමනම් අපේ ප්‍රධාන මාතෘකාව වෙන්නේ මෙතන මේ අහන්නේ මේ ව්‍යාපාරික පරිසරය කියන කොටසින් තමයි මේ ප්‍රශ්නය අපිට ඉදිරිපත් වෙන්නේ. එතකොට ව්‍යාපාරික පරිසරය කියලා කියන්නේ මොකක්ද? ව්‍යාපාරයක් පවත්වාගෙන යන වටපිටාව. මං කියනවා ව්‍යාපාරයක් පවත්වාගෙන යන වටපිටාව කියලා. ඒක හරිද? මගේ පිළිතුර හරි. ඒකේ කිසිම වරදක් නැහැ. හැබැයි මේ වටපිටාව කියන එක කිව්වයින් පස්සේ මේක තේරුම් ගන්න පුද්ගලයාට විවිධ විදියට මේක තේරුම් ගන්න පුළුවන්. ඇතැම් පුද්ගලයෙකුට මේ පරිසරයේ මං කිව්වොත් එහෙම මේක ව්‍යාපාරේ පවත්වන වටපිටාව කියලා හිතන්න පුළුවන්. මේක තියෙන තැන ඊට පස්සේ මේක අවට තියෙන දේවල් මේක ඇතුලේ තියෙන දේවල් එහෙම කියලා. හැබැයි මේ ව්‍යාපාරික වටපිටාව කිව්වයින් පස්සේ දුවේ පුතේ මේකේ ඊට වඩා පුළුල් අර්ථයක් තියෙනවා. ඒක නිසා ඒ වටපිටාව කියන එක කුමක්ද කියන එක ගැන පැහැදිලි අදහසක් ගන්න අපි ඒ පිළිබඳව වැඩි දුරටත් අපි තේරුම් කරලා දුන්නොත් තමයි මේ පිළිතුර සම්පූර්ණ වෙන්නේ. ඉතින් මේ පරිසරය ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ඇයි බාහිර කියලා කිව්වේ? බාහිර පරිසරය කියලා කිව්වේ. බාහිර පරිසරය කියලා කියන්නේ අභ්‍යන්තර පරිසරය කියලා එකකුත් තියෙන නිසා. එhmenan පරිසරය දැන් මතකය අවදි කරොත් අපිට මතක් වෙනවා ව්‍යාපාරික පරිසරය අපි කොටස් දෙකකට කැඩුවා. මොකද්ද? පළවෙනි එක තමයි අභ්‍යන්තර පරිසරය. දෙවෙනි එක තමයි බාහිර පරිසරය. ඒතර ව්‍යාපාරික පරිසරය කියලා කියන්නේ ව්‍යාපාරයක් පවත්වන වටපිටාව. ඒ වටපිටාව මං කිව්වා මීට වඩා තවදුරටත් ටිකක් කිව්වොත් තමයි නිවැරදි වෙන්නේ කියලා. අපි ඒක නිසා ව්‍යාපාරික වටපිටාව කියලා කියන්නේ මොකද්ද? මේ ව්‍යාපාරයක ක්‍රියාකාරීත්වයට ව්යාපාරයක් කරන්නේ මොකක් හරි භාණ්ඩයක් හෝ සේවාවක් නිෂ්පාදනය කරලා සම්පාදනය කිරීම ආශ්‍රිත ක්‍රියාවලියක් ආර්ථික ක්‍රියාවලියක් කියලා තමයි අපි හඳුනාගත්තේ. එතකොට මේ කටයුත්ත කරන්න මේ ක්‍රියාවලිය කරන්න බලපෑමක් ඇති කරන්න පුළුවන්. ඒ බලපෑම කියන්නේ හොඳ හෝ නරක වෙන්න පුළුවන්. යහපත් මෙන්ම අයහපත් බලපෑමක් වෙන්න පුළුවන්. එහෙම කරන්න මේ අවට ඉන්න විවිධ පාර්ශවයන් හා වෙනත් බලවේග සහ සාධක. හරි නේද? මොකද අපේ ව්‍යාපාරය සාර්ථකව කරගෙන යන්න උදව් කරන පාර්ශවයන් ඉන්න පුළුවන්. රජය, බැංකු, ඊට පස්සේ සේවකයන්, කළමනාකරුවන් ඒ වගේ. අපිට විරුද්ධව කටයුතු කරන අයත් ඉන්නවා. අපි දන්නවනේ අපි මොන හරි එකක් කරන්න ගියොත් එහෙම ඕකට අංචි අදින අය ගොඩක් ඉන්නවා. ඕකට බාධා කරන අය ගොඩක් ඉන්නවා. එහෙම නේද අපි කියන්නේ ගමේ භාෂාවෙන්. එතකොට අන්න සමහර පාර්ශව ඉන්නවා
හොඳ පැත්තෙන් නෙමෙයි එන්නේ. නරක පැත්තෙන් තමයි එන්නේ. අපිට බාධා ගල් පෙල්ලන්න තමයි එන්නේ. එහෙමනම් මේ ව්‍යාපාරික ක්‍රියාකාරීත්වයට බලපෑම් කරන්න පුළුවන් විවිධ පාර්ශවකරුවන් සහ වෙනත් බලවේග තියෙනවා. සාධක සහ බලවේග. මොනවද බලවේග සහ සාධක කියලා කියන්නේ? අපි දන්නවා මේ ව්‍යාපාරික වටපිටාවේ තියෙන කොටස් තමයි අපේ මේ ව්‍යාපාරය ක්‍රියාත්මක වෙන ඒ රටේ තියෙන නීතිය, දේශපාලන පරිසරය, ආර්ථික පරිසරය. එතකොට මේ ගෝලීකරණය කරන කියන එක අපි පිටරටවල් එක්ක මොනතරම් දුරට සම්බන්ධකම් තියනවාද? මොනතරම් දුරට අපි මේ ගෝලීකරණයත් එක්ක අපේ ව්‍යාපාරයේ බැඳිලා ඉන්නවද? අපි හොඳින්ම දකිනවා නේද? සමහර අපි හිතමු අපි කාබනික නොවන පොහොර නිෂ්පාදිත සමාගමක් නම් අපිට බොහෝ විට මේ රසායනික ද්‍රව්‍ය, අමුද්‍රව්‍ය අපි පිටරටින් ආනයනය කරන්න ඕන. එතකොට ඒ පිටරටින් අපිට මේ අමුද්‍රව්‍ය සපයන අයගේ යම්කිසි හොඳින් මේ කටයුත්ත කරේ නැත්නම් අපේ ව්‍යාපාරය අසාර්ථක වෙන්න පුළුවන්. අපිට తాවකාලිකව ඒක කරගෙන යන්න බාධා ඇති වෙන්න පුළුවන්. විකල්ප හොයා බලන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ විවිධ බලවේග තියෙනවා. එහෙම නේද? දේශපාලන, ආර්ථික, ගෝලීකරණය, නීතිමය පරිසරය, මේ වගේ දේවල්. ඉතින් ඒක නිසා මේ සියල්ල සමස්තයක් විදිහට ගත්තොත් එහෙම බලපෑමක් ගන්න පුළුවන්. පාර්ශවකරුවන් සහ වෙනත් සාධක සහ බලවේග සමස්තයට අපි කියනවා පරිසරය කියලා. එතකොට මේ පරිසරය අපි වෙන් කරගන්නවා අභ්‍යන්තර පරිසරය සහ බාහිර පරිසරය කියලා. එහෙමනම් අපිට බාහිර පරිසරය කියලා කියන්නේ මොකද්ද? අපිට දැන් ඒක තමයි පොඩ්ඩක් නිර්වචනය කරන්න පුළුවන්. බාහිර පරිසරය. හරි. මම මේ විදිහට මේක උත්තරේ ලියන්න පටන් ගන්නම්. ව්‍යාපාරයක් ක්‍රියාත්මක වීමේදී ඒ සඳහා බලපෑම් එල්ල කළ හැකි ව්‍යාපාරයෙන් පරිබාහිරව, අන්න ඒක ඉතාමත් වැදගත් වචනයක්. පරිබාහිරව මම ඒක මේ විදිහට දානවා. පරිබාහිරව ව්‍යාපාරයක් ක්‍රියාත්මක වීමේදී ඒ සඳහා බලපෑම් එල්ල කළ හැකි ව්‍යාපාරේ පරිබාහිරව ක්‍රියාත්මක වන පාර්ශවකරුවන් ඒ කියන්නේ විවිධ පුද්ගලයන් කියන එක. පුද්ගල කොටස පාර්ශවකරුවන් හා බලවේග. පාර්ශවකරුවන් ඒ වගේම බලවේග බාහිර පරිසරය යනුවෙන් හැඳින්වේ. ඉතින් අපිට උදාහරණ කීපයක් දෙන්න ඕන නම් අපි කියනවා තරඟකරුවන් සැපයුම්කරු ඊට පස්සේ නීතිමය පරිසරය. ඒක තමයි බලවේග. මෙන්න පාර්ශවකරුවන් කීපයක් ඉන්නවා. තරඟකරුවන්, සැපයුම්කරුවන් සහ මෙන්න බලවේගයක් නීතිමය පරිසරය. ආර්ථික, දේශපාලන, ගෝලීකරණය, තාක්ෂණික පරිසරය වගේ තව දේවල් මේකට අපිට එකතු කරගන්න පුළුවන්. එහෙමනම් අපේ පිළිතුර සාර්ථකද? ව්‍යාපාරය කෙරෙහි බලපාන බාහිර පරිසරය යන කුමක්ද? ව්‍යාපාරයක් ක්‍රියාත්මක වීමේදී ඒ සඳහා බලපෑම් එල්ල කළ හැකි ව්‍යාපාරයෙන් පරිබාහිරව ක්‍රියාත්මක වන පාර්ශවකරුවන් හා බලවේග තමයි බාහිර පරිසරය කියන්නේ. එහෙමනම් අභ්‍යන්තර පරිසරය කියලා කියන්නේ කවුද?
එතකොට මේ අභ්‍යන්තර පරිසරයේ ඉන්න පාර්ශවකරුවන් අපි දන්නවා කවුද ඉන්නේ කියලා පොඩ්ඩක් කෙටියෙන් මම කියන්නම්. ව්‍යාපාරයේ අයිතිකරුවන්, කළමනාකරුවන් සහ සේවකයන් කියන කොට්ටාස තුන තමයි පාර්ශවකරුවන්. ඊට අමතරව අභ්‍යන්තර පරිසරයේ යම් යම් දේවල් තියෙනවා. පුද්ගල හැකියාවන්, ව්‍යාපාරික දැනුම, ප්‍රාග්ධන ශක්තිය අයිතිකරුගේ වගේ විවිධ අනෙකුත් සාධකද ව්‍යාපාර අභ්‍යන්තර සාධක තියෙනවා. යන්ත්‍ර සූත්‍ර තිබීම, වෙනත් සම්පත් අපිට තිබීම වගේ දේවල් හිතකර දේවල්. හිතකර මෙන්ම අහිතකර දේවල් මේ පරිසර සාධක දෙකේම තියෙනවා. අභ්‍යන්තර පරිසරයේ තියෙන හොඳ දේවල් තියෙනවා. ඒවට අපි කියනවා ශක්තියින් කියලා අපි හඳුන ගන්නවා. ඒකේ තියෙන නරක දේවල් වලට අපි කියනවා දුර්වලතාවයන් කියලා. බාහිර පරිසරයේ තියෙන හොඳ දේවල් වලට අපි කියනවා අවස්ථාවන් කියලා. නරක දේවල් වලට අපි කියනවා තර්ජන කියලා. හොඳයි. ප්‍රමාණවත් පහත සඳහන් ප්‍රකාශ සත්‍යද අසත්‍යද යන්න දක්වන්න. අභ්‍යන්තර පරිසර සාධකයක් ලෙස නෛතික පරිසරය දැක්විය හැක. අන්න. දැන් අපි මේක කතා කළා. මේ නෛතික පරිසරය අපි උදාහරණයටත් පෙන්වුවේ බාහිර පරිසරයේ තියෙනවා කියලා. එමනම් මේ ප්‍රකාශය අපි සත්‍යද අසත්‍යද කියන එක කියන්න තියෙන අපිට අසත්‍යයි. එකඟ වෙන්නේ නැහැ. දේශපාලන පරිසරයට බලපාන එක් සාධකයක් ලෙස රජයේ අයවැය ප්‍රතිපත්තිය නම් කළ හැක. මොකද්ද? දේශපාලන පරිසරයට බලපාන එක් සාධකයක් ලෙස අයවැය ප්‍රතිපත්තිය නම් කළ හැක. සත්‍යයි. රටක් පාලනය කරන දේශපාලන අධිකාරිය තමයි මේ තමාගේ මේ ප්‍රතිපත්ති රාමුව ඉදිරිපත් කරන්නේ. එතකොට දිගුකාලීන සහ කෙටිකාලීන අපි ඉටු කරගන්න යන අරමුණු අපි බොහෝ විට පෙන්වන්නේ මේ රජයේ අයවැය ලේඛනය හරහා. ඉතින් ඒ අයවැය ලේඛනය තුල අපි ළඟා කරගන්න යන සංවර්ධන අනුපාතය, ඒක පුද්ගල ආදායම වර්ධනය කිරීම, ගුණාත්මක කරුණු, අධ්‍යාපන තත්ත්වය ඉහළ නැංවීම වගේ විවිධාකාරයේ ප්‍රමාණාත්මක මෙන්ම ගුණාත්මක කරුණු රාශියක් තියෙනවා. ඉතින් මේ සඳහා අපි ආර්ථිකය ගමන් කරන දිශානතිය අපි තීරණය කරගන්නේ මොකෙන්ද? මේ අයවැය ප්‍රතිපත්තියෙන්. ඒක නිසා ඒ අයවැය ප්‍රතිපත්තිය ඇත්තටම සම්පාදනය වන්නේ ඒ පාලනයේ ඉන්න දේශපාලන අධිකාරියේ තියෙන අභිලාෂයන් හා සමගාමීව නිසා අපිට මේ ප්‍රකාශය සමග එකඟ වෙන්න පුළුවන්. තුන්වන ප්‍රකාශය. ආදායම් ව්‍යාප්තිය ආර්ථික පරිසරයට අයත් සාධකයක් වේ. ආදායම් ව්‍යාප්තිය ආර්ථික පරිසරය කියලා කියන්නේ ඒකේ තියෙන සාධක තමයි මේ රටේ වාසය කරන ජනතාවගේ විවිධ ලක්ෂණ, ඔවුන්ගේ වයස් සීමාවන් අනුව ජනගහනය කොහොමද ව්‍යාප්ත වෙලා තියෙන්නේ, ජනගහන ඝනත්වය, ඊට පස්සේ අධ්‍යාපන තත්ත්වය, එතකොට මිනිසුන්ගේ ආදායම් මට්ටම්, ඒගොල්ලොන්ගේ ආර්ථික ශක්තිය, ක්‍රය ශක්තිය, එතකොට මේ ඒගොල්ලොන්ගේ තියෙන මේ ජියෝග්‍රෆි, ඒ කියන්නේ අර භෞතිකමය වශයෙන් ඒගොල්ලෝ ජීවත් වෙන ප්‍රදේශ, ඒ ප්‍රදේශවල තියෙන සම්පත්, ඊට පස්සේ රටේ තියෙන පොලී අනුපාත, ඊට පස්සේ විදේශ විනිමය අනුපාතය, උද්දමන අනුපාතය වගේ මේ විවිධ ආර්ථික කරුණු වලට බලපාන සාධක සහ බලවේග තමයි අපි මේ ආර්ථික පරිසරය තුල ව්‍යාපාරයකට බලපෑමක් ඇති කරන්න පුළුවන් බලවේග සහ පාර්ශවකරුවන්, එහෙම නැත්නම් සාධක විදිහට අපි හඳුනගන්නේ. ඒක නිසා මේ ආදායම් ව්‍යාප්තිය කියන ලක්ෂණය තේරුම් ගැනීම අපිට වැදගත් වන්නේ මේ ආර්ථික පරිසරය අධ්‍යයනය කිරීමේ කොටසක් විදිහට. ඒක නිසා මේ ප්‍රකාශයත් එක්ක අපිට එකඟ වෙන්න පුළුවන් නිසා මම සත්‍ය ප්‍රකාශයක් කියලා කියනවා. හතරවෙනි එක. ජාත්‍යන්තර සබඳතා තාක්ෂණික පරිසරයට අයත් සාධකයක් වේ. ජාත්‍යන්තර සබඳතා තාක්ෂණික පරිසරය. බලන්න මෙතන මොකද්ද කියන්නේ පරිසරය කියලා? තාක්ෂණික පරිසරය. මොකද්ද තාක්ෂණික පරිසරය කියලා කියන්නේ? තාක්ෂණික කියලා කියන්නේ රටේ මේ තියෙන sannivedana තාක්ෂණය. ඒ වගේම
ඩිජිටල් නැනෝ තාක්ෂණය. එතකොට මේ කාර්යක්ෂම යන්ත්‍ර සූත්‍ර වලින් අපි සම්බන්ධ කරගන්නවාද මේ වගේ පරිගණකගත යන්ත්‍ර සූත්‍ර. ඊට පස්සේ පරිගණකගත සේවාවන්, ඊට පස්සේ ගණකාධිකරණ සේවාවන්, එහෙම නැත්නම් අපි ව්‍යාපාර සේවාවන් සැපීම සඳහා අපි තාක්ෂණය මොනතරම් දුරට භාවිතා කරනවද? අපි ශ්‍රමය පෙරදරි කරගත්ත සේවාවක්ද භාණ්ඩයක්ද අපි දෙන්නේ? එහෙම නැත්නම් තාක්ෂණයත් එක්කද? අපි ගත්තොත් එහෙම හොඳ හොස්පිටල් එකක් ගත්තොත් එහෙම අපි දන්නවා අපි ડોක්ටර් කෙනෙක් channel කරන්න ගියොත් එහෙම අපේ සියලුම දත්ත ඔවුන් එක සැරයක් අපි හොස්පිටල් එකට යනකොට අපේ ලිපිනය, ඊටසේ නම, දුරකථන අංකය වගේ දේවල් ඔවුන් ඒගොල්ලන්ගේ දත්ත පද්ධතියට මුලින්ම ගන්නවා. ඊට පස්සේ අපිට ඉතාමත් විශිෂ්ට සේවාවක් කරගෙන යනවා. මේ වෛද්‍යවරයා කලින් අපිට බුක් කරගන්න පුළුවන් මුදල් කියලා. ඊට පස්සේ අපිට මතක් කිරීම එවනවා. ඔබගේ අපොයින්ට්මන්ට් එක මෙන්න මේ දවසට තියෙන කියලා කලින් දවසේ අපිට මතක් කිරීමකුත් කරනවා. අපිට අමතක වෙන්නේ නැහැ එතකොට. අපිට අමතක වෙන්න තිබ්බ දෙයක් තාක්ෂණික කරුණු පාදක කරගෙන අපිට මතක් කරනවා. ඊට පස්සේ ඒ යන දවසෙත් අපිට කියනවා ඔබේ අංකය මේ ගාන එනකොට මෙන්න මේ රිපෝට්ස් ටික අරන් එන්න වගේ විවිධ දේවල්, විවිධ උසස් සේවාවක් මේ තාක්ෂණික මෙවලම්, ඒ තාක්ෂණය අපි ව්‍යාපාරයට භාවිතා කිරීම නිසා අපිට භාණ්ඩ එහෙම නැත්නම් සේවාවන් ඉතාමත් උසස් ගුණත්වයකින් යුතුව අපිට ලබා දෙන්න පුළුවන්කම ලැබෙනවා. එහෙමනම් ජාත්‍යන්තර සබඳතා තාක්ෂණික පරිසරයේ කොටසක් නැහැ. ජාත්‍යන්තර සබඳතා කියන එක දරුවනි දේශපාලන පරිසරයේ කොටසක්. සබඳතා අපි කොයි තරම් දුරට පවත්වගෙන යනවද කියන එක දේශපාලන කටයුත්තක්. ඒක නිසා මෙම ප්‍රකාශය අපි අසත්‍යයි කියලා අපි නම් කරමු. අසත්‍යයි. අපිට කියන්න ඕනේ නැහැ දේශපාලන පරිසරයට අයත් එකක් කියලා. මොකද අපිට කියන්නේ ප්‍රශ්නෙන් කියන්නේ සත්‍යද අසත්‍යද කියන එක, හරිද වැරදිද කියන එක පමණයි. එමනම් අපි දැන් මේ ප්‍රශ්න හතරටම අපි දැන් පිළිතුරු සැපයුවා. හොඳයි, ප්‍රශ්නේ ඊළඟ කොටස අපි බලමු. පහත දැක්වෙන රටවල මුදල් ඒකක වර්ගය නම් කරන්න. ඉතින් මේ වගේ ප්‍රශ්නත් ප්‍රශ්න පත්‍රවල ඇතැම් විට අහනවා. ඒක නිසා අපි දන්නවා දැන් බොහෝ විට අපේ දරුදැරියන්ට සාමාන්‍ය දැනීමක් තියෙනවා. ඉතින් ඒක නිසා මුදල් ඒකක පිළිබඳවත් අපි යම්කිසි අවබෝධයක් තියෙනවනේ. ලෝකයේ ප්‍රධාන රටවල් වල භාවිතා වෙන මුදල් ඒකක මොනවද කියලා. ඉතින් අපි බලමු අපි කොහොමද මේකට උත්තර දෙන්නේ කියලා. මුදල් ඒකකයේ තමයි අහන්නේ. ඇමරිකා එක්සත් ජනපදයේ අපි දන්නවා මුදල් ඒකකයේ තමයි ලෝකයේ බොහෝ රටවල් වල ආර්ථික කටයුතු වලදී ප්‍රධානම ප්‍රමුඛම මුදල් ඒකකයේ විදිහට භාවිතා වන්නේ. ඒක නිසා එම මුදල් ඒකකයේ තමයි ඇමරිකානු ඩොලරය කියලා තමයි අපි ඒකට කියන්නේ. ඩොලරය. ඉන්දියාවේ තියෙන්නේ අපේ රටේ වගේම රුපියල්. ඒක නිසා අපි කියමු ඉන්දියානු රුපියල් කියලා. තවත් රටවල් රුපියල් තියෙන නිසා තමයි අපි ඉන්දියානු රුපියල් කියලා කියන්නේ. ජපානය ගත්තොත් එහෙම අපි දන්නවා යෙන් කියලා. යෙන් මුදල් ඒකකයේ යෙන්. ජපාන් යෙන් තමයි ජපානය කියන රටේ භාවිතා වන මුදල්. ඒතර යුරෝපා සංගමය කියලා කියන්නේ ඒ රටවල් එකතුවක්. එතකොට ඒවා වල භාවිතා වන්නේ යූරෝ කියන මුදල් ඒකකය. යූරෝ. හරි. අපි දැන් මුදල් ඒකක ප්‍රශ්නෙට අපි මේ ආකාරයෙන් අපි පිළිතුරු අවසන් කරනවා. හතරවෙනි ප්‍රශ්නය. හතරවෙනි කොටස. ගෝලීකරණය යනු ලෝකයේ රටවල් අතර ආර්ථික, සමාජීය හා සංස්කෘතිමය වශයෙන් ඇති අන්‍යෝන්‍ය බැඳීම කියලා කියනවා. නිර්වචනයක් දීලා තියෙනවා. දේශීය ව්‍යාපාර සඳහා ගෝලීය පරිසරයෙන් සිදුවන හිතකර බලපෑම් දෙකක් ලියන්න. දේශීය ව්‍යාපාර සඳහා
ගෝලීය පරිසරයෙන් සිදුවන හිතකර බලපෑම් දෙකක් තියෙනවා. එතකොට මේකේ නිර්වචනයෙන්ම කියනවා අපි අන්තර්ජාතික වශයෙන් අපි පවත්වන විවිධ සබඳතාවලට තමයි අපි කියන්නේ මොකද්ද? ගෝලීකරණය කියලා. අද අපිට හුදකලාව කිසිම රටකට ජීවත් වෙන්න බැරි වෙලා තියෙනවා. මොකද අපි මේ ලෝකේ කුමන රටක් ගත්තත් ගෝලීකරණයට ලක් වෙලා. ගෝලීකරණයට ලක් වෙලා. ඉතින් අපිට අවශ්‍ය බොහෝ දේවල් අපිට ලැබෙන්නේ මේ විදේශ රටවලින් වෙන්න පුළුවන්. ඒ වගේම අපේ රටේ නිෂ්පාදනය කරන අතිරික්ත දේවල් අපි වෙනත් රටවල් වලට අපනයනය කරනවා කියන එකත් අපිට එකඟ වෙන්න පුළුවන් කාරණයක්. ඉතින් මේ ගෝලීකරණය කියලා කියන්නේ ගෝලීකරණයේ බලපෑමක් විදිහට තමයි අපේ ජීවන රටාව අපි මේ විදිහට පුරුදු වෙලා තියෙන්නේ. අපි ගත්තොත් එහෙම අපි දාන සපත්තු දෙක සමහර වෙලාවට සපත්තු දෙක ලංකාවේ නිෂ්පාදනය කරාට ඒකට අවශ්‍ය යම් යම් අමුද්‍රව්‍ය සම් වගේ දේවල් සමහරලාට අපි ආනයනය කරනවා වෙනත් රටකින්. ඒ තරම් දුරට මේ ව්‍යාපාරික ලෝකය ගෝලීකරණයට ලක් වෙලා. ඒ වගේම අපේ තාක්ෂණය ගත්තොත් එහෙම මේ තාක්ෂණය බොහෝ විට අපි ගේන්නේ ලංකාවේ පැත්තෙන් හිතුවොත් එහෙම විදේශ රටවල්. අපි දන්නවා චීනයේ වගේ රටවල් වල තියෙන තාක්ෂණික උපකරණ යන්ත්‍ර සූත්‍ර තමයි අපේ රටේ අපි නිෂ්පාදන කටයුතු සඳහා අපි අදාළ කරගන්නේ. එහෙම නැත්නම් ජපානයේ නිෂ්පාදනය කරන මෝටර රථ. ඉතින් මේ වගේ අපි අතර විවිධ බැඳීම් තියෙනවා. ඉතින් ඒක නිසා ව්‍යාපාරික කටයුතු මේ ගෝලීකරණයෙන් මිදිලා කරන්න පුළුවන් කියන එක අපිට කිසිසේත්ම අපිට හිතා ගන්න බෑ. ඉතින් මේ සම්බන්ධකම් අපි විවිධාකාරයෙන් නිර්වචනය කරනවා. ආර්ථිකමය සම්බන්ධතාවයන්, සමාජීය අපි දන්නවා අපි රටවල් උපකාර කරගන්නවා. සුනාමියක් ආව වෙලාවේ අපි දැක්ක අපිට උදව් කරන්න ඒ හදිසි අවස්ථාවේදී බොහෝ රටවල් අපිට ඉදිරිපත් වුණා. අපට අවශ්‍ය ආහාර දෙන්න, අපට අවශ්‍ය අනිත් සම්පත් දෙන්න, විවිධාකාරයේ එහෙම නැත්නම් ගිලන් රට සපයන්න මේ වගේ විවිධාකාරයේ අපේ තියෙන සමාජික සම්බන්ධකම් නිසා අපිට විවිධාකාරයේ ආධාර එහෙම නැත්නම් ප්‍රදානයන් අපි ලැබෙනවා. අදටත් ඒ දේවල් ඒ ආකාරයෙන් සිද්ධ වෙනවා. ඒ වගේම අපිත් අනෙකුත් අපේ තියෙන හැකියාවත් එක්ක ලෝකයේ තියෙන අනෙකුත් රටවල් වලට ඇතැම් අවස්ථාවල් වල අපි යම් දේවල් අපි ප්‍රදානය කරනවා. සමහර වෙලාවට අපේ තියෙන හැකියාවන් තියෙන පුද්ගලයෝ වෙනත් රටවල් වල ගිහිල්ලා රැකියාවල් කරනවා. ඒවට දායක වෙනවා. ඒ වගේ සමාජීය සම්බන්ධකම්, සංස්කෘතිමය සම්බන්ධකම් මේ සියල්ලේ එකතුවක් තමයි මේ ගෝලීකරණය කියලා කියන්නේ. අපි විවිධාකාරයෙන් අපි පුද්ගලයෝ සම්බන්ධ වෙලා ඉන්නවා ගෝලීකරණය නිසා. ගෝලීකරණයේ ප්‍රතිඵලයක් විදිහට මේ විශ්ව ගම්මාන කියන දේවල් බිහි වෙලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි අද අපි ලංකාවේ නිෂ්පාදනය කරන භාණ්ඩයක් ඒක සමහර වෙලාවට ඒකේ පාරිභෝගිකයා ඉන්නේ ඇමරිකාවේ වෙන්න පුළුවන්, එක්සත් ජනපදයේ ඉන්න පුළුවන්. ඒ රටවල් වල නිෂ්පාදනය කරන විවිධ භාණ්ඩවල පාරිභෝගිකයෝ බවට අපිපත් වෙනවා. ඉතින් මේක විශාල සබඳතා ජාලයක් කියලා මට කියන්න පුළුවන් ගෝලීකරණය කියන එක. එහෙමනම් මෙතනින් ප්‍රශ්නෙන් අහන්නේ දේශීය ව්‍යාපාර සඳහා ගෝලීය පරිසරයෙන් සිදුවන හිතකර බලපෑම. මේ ගෝලීකරණය වීම නිසා අපිට ධනාත්මකව හේතු වෙච්ච කාරණා මොනවද කියන කීපයක් තමයි අහන්නේ. අපි ඒක හන්දා අපි කීපයක් ලියමු. මොකද තමයි පළවෙනි එක? ඉහළ තාක්ෂණය ළඟා කර ගැනීමට හැකි වීම. අපේ ව්‍යාපාර සඳහා උසස් තාක්ෂණය අපිට ප්‍රයෝජනට ගන්න පුළුවන් විදේශ රටවල් වල තියෙන ඉහළ තාක්ෂණය ළඟා කර ගැනීමට භාවිතා කිරීමට හැකි වීම. ඒ වගේම අපි දන්නවා ගුණාත්මක අමුද්‍රව්‍ය. ගුණාත්මක අමුද්‍රව්‍ය. ඒ වගේම තව අතිරේක කරුණක් විදිහට වැඩි දියුණු කරන ලද මේක ඇතුළෙම තියෙනවා වැඩි දියුණු කළ යන්ත්‍ර සූත්‍ර, කාර්යක්ෂම යන්ත්‍ර සූත්‍ර
ඊට පස්සේ ජාත්‍යන්තර වෙළඳපොළ මේවා තමයි හොඳ දේවල්. ජාත්‍යන්තර වෙළඳපොළ මේ වගේ අපිට ධනාත්මක දේවල් යහපත් දේවල් රාශියක් අපිට ගෝලීකරණයේ ප්‍රතිඵලයක් විදිහට අතුරු ප්‍රතිඵලයක් විදිහට අපිට ලැබිලා තියෙනවා. හොඳයි. ඊළඟ ප්‍රශ්නය. ඒකත් ගෝලීකරණය හා ආශ්‍රිත ප්‍රශ්නයක්. දේශීය ව්‍යාපාර සඳහා ගෝලීය පරිසරයෙන් සිදුවන අහිතකර බලපෑම්. අපි මේ කතා කළේ අපිට වෙච්ච යහපත් දේවල් ධනාත්මක කරුණු. එතකොට ගෝලීකරණය නිසා අපිට අවාසි සහගත විදිහට ක්‍රියාත්මක වන කරුණුත් තියෙනවා. එකක් තමයි අපි දන්නවා ජාත්‍යන්තර ශ්‍රම ඉල්ලුම නිසා අපේ පුහුණු ශ්‍රමය අපේ රටේ තියෙන පුහුණු ශ්‍රමය වෛද්‍යවරු ගණකාධිකාරීවරුන් තාක්ෂණික අපි දන්නවා ඒගොල්ලෝ විදේශ රැකියාව සඳහා යොමු වෙනවා. පුහුණු ශ්‍රමය විදේශ රටවලට ඇදී යාම. එතකොට අපේ රට සංවර්ධනය කිරීමට අපිට ඒක වාදකයක්. පළවෙනි එක. ඊළඟට අපි දන්නවා දේශීය ව්‍යාපාර බිඳ වැදීමට හේතු වෙනවා. දේශීය ව්‍යාපාරවලට ගෝලීකරණයේ තර්ජනයක්. ඇයි අපි දන්නවා ගුණත්වයෙන් ඉහළ විදේශීය නිෂ්පාදන ලංකාවට එන විට අපේ රටේ තියෙන මේ පාරිභෝගිකයන් බොහෝ විට මේ දේශීය ව්‍යාපාරවල නිෂ්පාදන ප්‍රතික්ෂේප කරන තත්ත්වයට පත් වෙන්න පුළුවන්. තුන්වෙනි එක තමයි සංස්කෘතිමය වශයෙන් නැතිවන බලපෑම, අයහපත් බලපෑම. සංස්කෘතිමය වශයෙන් ඇතිවන අයහපත් බලපෑම. උදාහරණයක් විදිහට මේ ගෝලීකරණයේ ප්‍රතිඵලයක් විදිහට තමයි අපේ රටට මේ අවි ආයුධ, මත්ද්‍රව්‍ය වගේ තහනම් උත්තේජක වගේ දේවල් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඇතැම් අවස්ථාවල් වල අපේ රටේ තියෙන මේ අගයන්, සංස්කෘතිකමය උරුමයන්, සංස්කෘතිකමය හැඟීම් වගේ දේවල් ඒවා වැරදි ආකාරයෙන් අපේ තියෙන මතයන් වෙනස් කරන්න විවිධාකාරයේ බලපෑම් අපිට මේ ගෝලීකරණය නිසා එල්ල වෙන බවක් අපි දකිනවා. ඒවා අයහපත් සාධක විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. හොඳයි. අපි දැන් තුන්වෙනි ප්‍රශ්නය සම්පූර්ණයෙන්ම අපි සාකච්ඡා කළ අවසන්. ව්‍යාපාර අධ්‍යයන කොටසේ දෙවෙනි ප්‍රශ්නේ සහ තුන්වෙනි ප්‍රශ්නේ අපි සාකච්ඡා කළා. එමනම් අපිට තව තියෙනවා තුන්වෙනි ප්‍රශ්නය සහ ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ. හතරවෙනි ප්‍රශ්නේ තව තියෙනවා ව්‍යාපාර අධ්‍යයන කොටසෙන් සහ ගිණුම් කරණයෙන් 5 6 7 කියන ප්‍රශ්න ටික අපිට සාකච්ඡා කරන්න තියෙනවා. ඒක නිසා අපි මේ අවස්ථාවේ අපි අද දින මේ පරිච්ඡේදය අපි නිමා කරනවා. අපි හතරවෙනි ප්‍රශ්නේ සාකච්ඡා කිරීම සඳහා මාත් සමග එකතු වෙන්න කියලා මම ඕගලන්ට ආරාධනා කරනවා.